ඕග තරණය නිවන් තොටුපොළ වෙත එතෙර කෙරෙන යාත්‍රාව. බෞද්ධයන් හැටියට ඔබ දහම යම් පමණකින් දන්නවා විය හැකි. ධර්මය තුළ ඔබ නොදන්නා කරුණුත් ඕනෑ තරම් තිබිය හැකි. බුදුරජාණන් වහන්සේ දේශනා කළ ආකාරයටම ඔබ දන්නා ප්‍රමාණය ඇතැම් විට වැලි කැටයක ප්‍රමාණයක් වෙන්නට පුළුවන්. මේ කතා කරන මමත් එලෙසමයි බුදු දහම් පිළිබඳව සමස්තය අපි දන්නේ නැහැ. මේ එක්තරා විදිහකින් ගැඹුරු දහමක්. අනික් අතින් අපි විශේෂයෙන් මතක් කරන්නට ඕනේ ඕගතරණයේ වැඩසටහන තුලින් මේ නිකිනිපුන් පොහොය දවසේ වගේම හැම වැඩසටහනක් තුලින්ම අපි ජනප්‍රිය බුදුදහමත් මේ මොහොතේ පවතින බුදුදහමත් ඒ වගේම මිනිසුන් බුදුදහමයයි කියලා විශ්වාස කරන ධර්මය පිළිබඳවත් කතා බහ කරනවා. කෙටියෙන්ම කියනවා නම් ඔබ දන්නා දහම, ඔබ නොදන්නා දහම, ඔබ මෙතෙක් නොදන්නා, හරියට නොදන්නා බෞද්ධ දර්ශනයෙන් විමසා බලන්නට තමයි අද දවසේත් නිකිනිපුන් පොහොය දවසේදී අප මේ සූදානම් වන්නේ. ඒ සඳහා මා නමස්කාර පූර්වකව ඉතාමත් ගෞරවයෙන් යුතුව ආරාධනා කරනවා ශාස්ත්‍රපති කොළඹ 10 මාලිගාවත්ත සුධර්මාරාම වාසී අපගේ හසලක සීල විමල ස්වාමින් වහන්සේට. උන්වහන්සේ අදත් ඕගතරණයේ වැඩසටහනේදී මේ සසර කතරේ අප අතරමංව සිටිනා මේ ප්‍රශ්න සියල්ලක්ම වෙනුවෙන් බෞද්ධ දර්ශනයට අදාළව පිළිතුරු දෙන්නට සූදානමින් සිටිනවා. අද අපි මේ නිකිනිපුන් පොහොය දවසේදී විශේෂයෙන් කතා බහ කරන්න හේතුව කාරණයක් තියෙනවා. ඒ තමයි හැම මිනිහෙකුටම බලපාන ප්‍රශ්නයක්. මේක බෞද්ධද, ක්‍රිස්තියානිද, වෙනත් ආගමකද, වෙනත් හින්දු ධර්මයේද හදාරන්නේ, එහෙම නැත්නම් හින්දු භක්තිකයෙක්ද කියලා නැහැ. හැම මිනිහෙකුටම දැනෙන දෙයක් තියෙනවා. ඒ තමයි කුසගින්න. ආර්ථිකය කියන කාරණේ බෞද්ධයාටත් දැනෙනවා, අබෞද්ධයාටත් දැනෙනවා, ලෝකවාසී සියලු දෙනාටම දැනෙන කාරණයක්. ඉතින් ආර්ථිකය සම්බන්ධයෙන් අපි වගේ තුන්වෙනි ලෝකේ රටවල් සම්බන්ධයෙන් කතා බහ කරනකොට අපි හැමදාමත් කියන්නේ අතේ සල්ලි නැහැ. මේක ප්‍රශ්නයක්. හැබැයි අපි හිතාගෙන ඉන්නවා අතේ සල්ලි තියෙන, හිතේ සතුට තියෙන මිනිස්සු ලෝකේ ඉන්නවා. හැබැයි අපේ රටේ නෙමෙයි. අපේ රටේ නෙවෙයි නම් ඕන් කොහෙද ඉන්නේ? ධනවාදී රටවල් වල. ධනවාදී කඳවුරේ රටවල් වලට යන්න බොහෝ වෙලාවට හැම ශ්‍රී ලාංකිකයෙකුටම සිහිනයක් තියෙනවා. විශේෂයෙන් අපි හිතනවා අපි තුන්වෙනි ලෝකෙ නිසා අපිට ඇමරිකාවට යන්න ලැබුණොත්, ඕස්ට්‍රේලියාවට යන්න ලැබුණොත්, එංගලන්තයට යන්න ලැබුණොත් ජීවිත කාලේ පුරාම මේ වගේ රටක ඉන්න අපි සිහිනමවනවා. මොකද අපේ ආර්ථිකය සම්බන්ධයෙන් අපිට ප්‍රශ්නයක් තියෙනවා. ඉතින් එක්තරා විදිහකින් අපි හිතේ සතුට ප්‍රාර්ථනා කරන නිසා හිතේ සතුට තියෙන එක වැදගත්. එතකොට හිතේ සතුට තියෙන්න නම් මුදල් ඕන වෙනවා. අනික් පැත්තෙන් අපි හැමතිස්සෙම මතු කරන කාරණයක් තමයි ඇතැම් වෙලාවට ඇතැම් පුද්ගලයෝ මේ කාරණේ මතු කරනවා මම දැකලා තියෙනවා. අන්තර්ජාලය විතරක් නෙවෙයි මේ සාමාන්‍ය ජීවිතේදීත් අපි මේ බෞද්ධ රටවල් නෙමෙයි තේරවාද රටවල් හරි දුප්පත්. බුද්ධාගම අදහන බෞද්ධාගමිකයෝ ඉන්න හුඟක් රටවල් ඔහොම තමයි දුප්පත්. මහායාන නම් ටිකක් හරි එහෙම නෙවෙයි. නමුත් ওই තේරවාද රටවලේ කදවුරේ රටවල් වල ජනතාව හරි දුප්පත්. මොකද බෞද්ධ දර්ශනයේ විසින් බුදුරජාණන් වහන්සේ අපිට කියලා තියෙන්නේ හැම එකක්ම තදින් අල්ලා ගන්න එපා. පසුපස හඹා යන්න එපා. භෞතික සැප සම්පත් හඹා යෑමෙන් අවසානයේදී ඔබ වෙහෙසටපත් වෙනවා පමණයි. සල්ලි නෙමෙයි හැමදේම කියනවා වගේ අපි මේක තේරුම් අරගෙන සිටින විදිහද, එහෙම නැත්නම් ඒක අපේ ධර්මයෙන් කියලා තියෙන විදිහද කියලා දන්නේ අපි දුප්පත්. හැබැයි සංස්කෘතිකමය වශයෙන් ගත්තොත් අපි ඊටමත් පොහොසත් ජාතියක්. අපේ රට අල්ලපු රට ඉන්දියාව, මේ රටවල් වල තියෙන කලාව, සංස්කෘතිය අපි ඒ අතින් ඊටම පොහොසත්. හැබැයි අතේ සල්ලි නැහැ. දැන් අතේ සල්ලි නැත්තම් ස්වාමින් වහන්සේ ඔබ වහන්සේලාට දානයක්වත් දෙන්න අපිට පුළුවන් කමක් ලැබෙන්නේ නැහැ. මොකද ඉතින් ගිහි අපිටත් යම්කිසි විදියකින් අපේ ආර්ථිකය ශක්තිමත් වුණොත් තමයි ස්වාමින් වහන්සේලා සම්බන්ධයෙන් යම් කටයුතු කරන්න අපිට කරන්න පුළුවන්කම ලැබෙන්නේ. ඉතින් මේ නිසා මම අද දවසේදී නිකිනි පොහොය දිනේදී කල්පනා කරා විශේෂයෙන්ම මෙන්න මේ කියන කාරණේ පැහැදිලි කරගන්න. මොකද බොහෝ දෙනෙක් පහර දෙන කරුණක් තමයි මේ තේරවාද බුද්ධාගම පවතින රටවල් වල බෞද්ධයෝ දුප්පත්. ඒක වෙලා තියන්නේ මේ අර ඇලීම් බැඳීම් ගැටීම් වගේ දේවල් තියාගන්න එපා. තරඟෙට ගිහිල්ලා හම්බ කරන්න එපා වගේ දර්ශනයක් බුදුදහම තුල තියෙන හින්දා අපි දුප්පත් වෙලා තියෙනවා කියලා. එතකොට මේක අපි බුදුදහමට අනුව පැහැදිලි කරගන්නේ කොහොමද අපේ හාමුදුරනේ? අවසරයි. තිරුවන් සරණයි. ඇත්තටම අදත් ඕගතරණයේ සමග සම්බන්ධ වන ඔබ හැම දිනාටම බුද්ධ ආදී රත්නත්‍රයේ ආශිර්වාදේ ලැබේවා කියලා අපි ප්‍රාර්ථනා කරනවා.
ඔබතුමිය අද මේ සඳහා යෝජනා කරන මාතෘකාව ඉතාම වැදගත් මාතෘකාවක්. ඒකට ප්‍රධාන හේතුවක් තිබෙනවා. බොහෝ දෙනෙක්ගේ චෝදනාවක් තියෙනවා තේරවාදයට බර රටවල් වල දරිද්‍රතාවය වැඩි කියන කතාව. තේරවාදය ගත්තට පස්සේ දැන් මං කියන්නේ මගේ අදහස බුදුරජාණන් වහන්සේගේ මුල් බුදු සමය හරියට තේරුම් නොගැනීමත් ඊට පස්සේ පසුකාලීන සංස්කෘතියත් එක්ක මිනිස්සු ගොඩනගාගත්ත චින්තනීය සිදුරු තියෙනවා කියන එකයි මගේ අදහස. දැන් ආර්ථිකය සම්බන්ධව කාරණාවලට එන්න කලින් දැන් බුද්ධ කාලයේ බැලුවහම හොඳට තේරෙන දෙයක් තමයි බුදුරජාණන් වහන්සේ ජීවමානව වැඩ ඉන්නකොට උන්වහන්සේ සමග සමකාලීන ආගමික ශාස්ත්‍රවරු ඉන්නවනේ. නිගණ්ඨනාද පුත්ත වගේ අය. සංජය බෙල්ලට්ටි පුත්ත වගේ අය. දැන් මේ අයගේ චින්තනයේ බැලුවත් මේගොල්ලන්ගේ ශ්‍රාවකයෝ බැලුවත් බුදුන් වහන්සේගේ ශ්‍රාවකයන්ට වඩා වෙනස්. එහෙමයි. දැන් හොඳම උදාහරණය තමයි නිගණ්ඨනාද පුත්ත වෙනුවෙන් හදපු ආරාමත් බුදුහාමුදුරුව වෙනුවෙන් හදපු ආරාමවලත් ලොකු වෙනසක් තියෙනවා. එහෙමයි. දැන් නිගණ්ඨනාද පුත්තගේ ශ්‍රාවකයන්ගේ ආරාම නිගණ්ඨයොන්ට හදලා තියෙන කිරි කරුඬ වලින් ඇත්තටම. බුදුහාමුදුරුවන්ගේ ආරාම එහෙම හදලා නැහැ. එච්චර පහසුකම් නැහැ. පහසුකම් නැහැ. හැබැයි තව පැත්තකින් කියන්න පුළුවන් දැන් රම්ම්‍ය සුරම්ම්‍ය සුබ වගේ මාලිගා තුනක් තිබුණු බුදුහාමුදුරුවෝ බුද්ධත්වයට පත් වුණාට පස්සේ අර 84 කෝටියක්ද කොහෙද අතුරලා හදපු ආරාමික තමයි පස්සේ වැඩ හිටියේ. එහෙමයි. ඒ පිළිබඳවත් මුල් බුදු සමයේන ශාස්ත්‍රීය ගැඹුරු දාර්ශනික මූලාශ්‍රයක් නැහැ. කොහොමුණත් මේකේ ප්‍රධාන කාරණේ තමයි බුදුන් වහන්සේ හිත නිවා ගන්න වැඩපිළිවෙලට යෝජනා කරන චින්තනයේ තමයි අල්පේච්ඡතාව. එහෙමයි. එතකොට අල්පේච්ඡතාවය කියන එක බැරදිවට අල්ලගත්තාන් පස්සේ කොහොමත් දරිද්‍රතාවයට ලොකු දොරක් විවෘත වෙනවා. එහෙමයි. දැන් අල්පේච්ඡතාවය කියන්නේ කෙනෙකුට කී දෙන්න පුළුවන් මේ ටිකක් කන එක වගේ. ලෝභකම නෙවෙයි. ලෝභකම නෙමෙයි. දැන් ටිකක් දැන් හොඳම උදාහරණය තමයි දැන් බුද්ධ කාලේ බුදුහාමුදුරුවෝ ළඟටත් සමහර අය ඇවිල්ලා කිව්වනේ ඔබ වහන්සේ ටිකක් කනවට මං කැමතියි කියලා. එහෙමයි. ඔබ වහන්සේ ටිකක් කනකොට මට හිතෙනවා අනේ ඔබ වහන්සේ කොච්චර හොඳයිද. ඒ වගේම ස්වාමීනි ඔබ වහන්සේ ටිකක් කනවා දැක්ක නිසා මගේ හිතේ ලොකු පැහැදීමක් උපන්නා. එතකොට බුදුරජාණන් වහන්සේ දේශනා කරන කාරණේ තමයි එහෙම පහදින්න එපා කියනවා. හේතුව තමයි ඔයා මම ටිකක් කනවට නම් පැහැදුනේ මට වඩා අඩුවෙන් කන ශ්‍රාවකයෝ ඉන්නවා. එතකොට ඔයා පහදින්න ඕනේ ඒ අයට. එතකොට ටිකක් කනවා වගේ එකක් නෙමෙයි අල්පේච්ඡතාවය. බාගෙට අඳිනවා වගේ එකක් නෙමෙයි අල්පේච්ඡතාවය කියන්නේ. දැන් බුදුන් වහන්සේගේ චින්තනයේ දැන් මේක අවුරුදු 2500කටත් වඩා පරණයිනේ. එහෙමයි. එතකොට 2500කටත් වඩා පරණ වෙනකොට මිනිස්සු මේ ධර්මය අල්ල ගැනීමේ විවිධ ප්‍රශ්න තියෙන්න පුළුවන්. ඇත්තටම බෞද්ධ තේරවාදයට බර බොහෝ රටවල් ආර්ථිකව දිලිඳුයි කියන කාරණේ සම්පූර්ණ කියන්න බෑ. එතකොට ඒක හරි එක පැත්තකින් එක චෝදනාවක්. නමුත් ඊටත් වඩා ওই සුඩානයේ වගේ රටවල් ගත්තට පස්සේ අපිට තේරෙනවා එතකොට මේ දරිද්‍රතාවයට බලපෑවේ තේරවාදේ නෙමෙයි කියන එක. එහෙමයි. හැබැයි ඔබතුමී කියන කතාවේ සාධාරණ ඇත්තක් තියෙනවා. හේතුව තමයි තේරවාදී රටවල් වල බුදුන් වහන්සේ පෙන්වා දෙන වැඩපිළිවෙල සම්පූර්ණයෙන්ම අල්පේච්ඡතාවය ඊට පස්සේ ලද දෙයින් සතුටු වීම වගේ කාරණා ඔස්සේ තමයි ගොඩ නැගෙන්නේ. ඊටත් වඩා වැදගත් කාරණේ තමයි බුදුහාමුදුරුවෝ සාමාන්‍ය ශ්‍රාවකයෙකුට කියලා දෙන වැඩපිළිවෙල තුළ අපේ ජීවිතේ මේ වෙනකොටත් ගොඩ නැගිලා නැහෙනි. එහෙමයි. ඇතරම මේකට ධර්මි තේරවාදයේ මුවාවෙන් චෝදනා කිරීමම අසත්පුරුෂයි. ඒක නෙමෙයි මේතන තියෙන ප්‍රශ්නේ. නමුත් දැන් තේරවාදයේ මුල් බුදු සමයට අනුගත වෙලා මේක තා ගැඹුරු සංකල්පයක්. මුල් බුදු සමයට අනුගත වෙලා ශ්‍රාවකෙක් Tamanගේ දෛනික චර්යාව ගොඩනගා ගත්තොත් එයා දිලිඳු වෙන්න කිසිම හේතුවක් නැහැ. එහෙමයි. දැන් බුදුන් වහන්සේ පෙන්වා දෙන ආර්ථික කළමනාකරණය. ඊට පස්සේ ආර්ථිකේ කොහොමද මේ කොටස් වශයෙන් බෙදලා සුරක්ෂිත කරගන්න විදිය. මම නම් කියන්නේ මේ දරිද්‍රතාවයට බලපාපු ප්‍රධාන හේතුවක් තමයි මුල් බුදු සමයෙන් අයින් වීම. තේරවාදී රටවල් හැම එකක්ම උත්සාහ කරනවා තේරවාදයේ මුවාවෙන් පුද පූජා ටිකත් එක්ක විතරක් ගනුදෙනුව කරන්න. එහෙමයි. ඒක හේතුව තමයි කාලයක් අවුරුදු ගාණක් යනකොට ඕනෑම ඉගැන්වීමක් තියෙනකොට සංස්කෘතිය ඔස්සේ ගොඩනැගෙන මුල් කරුණු අයින් වෙලා ගිහින් සංස්කෘතියත් එක්ක ජීවිතේ සම්බන්ධ වෙනවනේ. ඒ සම්බන්ධ වීමත් එක්ක දර්ශනය අයින් වෙලා යනවා. ඒ දර්ශනය අයින් වෙලා ගියාට පස්සේ ගොල්ලන්ට ඉතුරු වෙන්නේ අර පුද පූජා ටිකක් විතරයි අපි මීට කලින් කතා කළා වගේ. එහෙමයි. එතකොට අර දාර්ශනික කාරණා අයින් වෙලා ගිහින් ඒ ඔස්සේ ජීවිතේ ගොඩනගා ගන්නවා. දර්ශනය අයින් වෙලා ගියාට පස්සේ එතන තියෙන්නේ නිකන් රොඩු ටිකක් විතරයිනේ. එහෙමයි.
ඒ කාරණේ තමයි ප්‍රධාන කාරණේ. ඇත්තටම බුදුහාමුදුරුවෝ කියාපු තේරවාදයත් එක්ක නම් ගනුදෙනුව තියෙන්නේ ඒ රටක් දිලිඳු වෙන්න කිසිම හේතුවක් නැහැ. දැන් අපේ හාමුදුරනේ අපි දන්නවා බුදුරජාණන් වහන්සේ කියනවා ඔබේ ධනය මෙන්න මේ විදිහට පරිහරණය කරන්න. ඔබ වහන්සේ කලින් කිව්වා වගේ මෙහෙම ඉතුරු කරන්න, මෙහෙම ලෙඩක් දුකක් වුණොත් මෙහෙම ගන්න තියාගන්න මේ ආකාරයට දේශනා කරනවා. නමුත් අපි දැන් අද දවසේ සාමාන්‍ය ඊටම අපි සාමාන්‍ය පහළම කියලා කියන්නේ නැහැ. නමුත් අපි හිතමුකෝ කම්කරුවෙක් වගේ කෙනෙක් අරගෙන බැලුවොත් එහෙම ලංකාවේ දැන් මොහුට ඉතුරු කරන්න කියලා කිව්වොත් එහෙම ඇත්තටම මොහුට ඒක කරන්න පුළුවන් කමක් නැහැ. සමහරලාට ඒකට නිකන් hina වෙනවා වෙන්න පුළුවන්. මට ඉතුරුවක් කරන්න තියා මට ජීවත් වෙන්නවත් බැහැනේ කියලා. මේක අපේ හාමුදුරුවනේ ඒ පුද්ගලයාගේ කර්මයද එහෙමත් නැත්නම් ධර්මයේ ඒ විදිහට අරගෙන යන්න බැරි කමද? ඇත්තටම කර්මයට බාර දෙනවට වඩා වැදගත්ම දේ තමයි මේක ධර්මයත් එක්ක අපේ ජීවිතේ හැඩ ගැහිලා නැතිකම. දැන් ඔබතුමිය කියන එක මම එක හෙලාම පිළිගන්න ලෑස්ති නැහැ. හේතුව තමයි දැන් දිලිඳු කෙනෙකුට පවා බුදුහාමුදුරුවෝ කියපු ක්‍රමයට ආර්ථිකය හොඳට කළමනාකරණය කරගෙන ජීවිතේ ගොඩනගා ගන්නවා කියන එක කරන්න බෑ කියන එක මම පිළිගන්න ලෑස්ති නැහැ. හේතුව තමයි දැන් අපි හිතමු රුපියල් 100ක් කෙව්වට පස්සේ රුපියල් 25ක් ඉතුරු කරන වැඩපිළිවෙල හුරු කරන්න පුරුදු වුණාට පස්සේ මුල් කාලේ ටිකක් ඕලාරිකයි වගේ හිතෙයි. 25ක් නෙමෙයි රුපියල් 10ක් හරි ඉතුරු කරන්න හුරු වුණොත් එහෙම ඒ ක්‍රමයේ ජීවිතේ පුරුද්දක් කරගත්තාට පස්සේ ඒක ජීවිතේ මුල් බැස ගන්නවා. එහෙම එකක් මුල් බැස ගත්තට පස්සේ යාට ඒ ක්‍රමේ හුරු කරගන්න පුළුවන්. මෙතන ලොකුම ප්‍රශ්නය තමයි ලංකාවේ මිනිස්සු බුදුදහම පාවිච්චි කරන්නේ නැති එක. එතකොට බුදුදහම භාවිතා කරන්න හුරු වුණාට පස්සේ යා ධර්මයේ ඔස්සේ තමයි ජීවිතේ දිහා බලන්නේ. ධර්මයේ ඔස්සේ ජීවිතේ දිහා බලන්න හුරු වෙච්ච කෙනෙකුට, පුරුද්දක් හදාගත්ත කෙනෙකුට එයාට හැම දෙයක් තුලින්ම ධර්මයේ දකින්න පුළුවන්. කෙටියෙන්ම කිව්වොත් එයාට ලිංගික ජීවිතය තුල පවා ධර්මයේ දකින්න පුළුවන්. එහෙම. දැන් කෙනෙක් කියන්න පුළුවන් ලිංගික ජීවිතේ කොහොමද ධර්මයේ දකින්නේ කියලා. දැන් බුදුදහමේ තියෙන ඔය ආදීනව ආස්වාද නිස්සරණ කියලා ක්‍රමයක් තියෙනවනේ. එහෙම. ආස්වාදයේ ආදීනව නිස්සරණ කියන එක. එතකොට ඇත්තටම ලිංගික ජීවිතයේ තුල පවා තමන්ගේ පෞල් සංස්ථාව තුළ ඇතිවෙන ලිංගික සම්බන්ධතාව වලින් පස්සේ පවා තමන්ගේ ආදීනවය ආස්වාදය අනිත්‍ය වෙලා යන විදිය මනසින් දකින්න පුළුවන් වුණොත් මං හිතන්නේ ලිංගික ජීවිතය තුලත් කමටහනක් දකින්න පුළුවන් බුදු සමයක් තමයි අපි ඉස්සරහා තියෙන්නේ. දැන් අපේ හාමුදුරනේ ඔය කියන කාරණේටම අදාළයි මේ දරිද්‍රතාවයේ ආර්ථිකය කියන කාරණේටම අදාළයි. ඇතැම් අය කියනවා මේ බුදුදහමේ ජීවිතේ වින්දනයක් නැහැනේ, විඳීමක් නැහැ. වින්දනය කිරීමක් නැහැ. විඳවීමේ පැත්තම තමයි අපේ දහමේ කියන්නේ. මේ අපේ දහමේ බුදුරජාන් වහන්සේ දේශනා කරපු ධර්මයේ වින්දනය කියන පාර්ශ්වය නැත්ද අපේ හාමුදුරනේ? ඇත්තටම බුදුරජාණන් වහන්සේ තරම් ජීවිතේ විඳින්න කියපු ශාස්ත්‍රවරයෙක් ලෝකේ කොහෙවත් නැහැ. එහෙමයි. කෙනෙක් කියන්න පුළුවන් බුදුදහම කියන්නේ සරුව අසුභවාදයක්. හැම එකක්ම අනිත්‍ය අනිත්‍ය කී ඉන්නවා. ඉතින් මේකේ මොකද්ද විඳින්න තියෙන්නේ කියලා. ඇත්තටම මේ ලෝකේ රිද්මය තමයි විපරිණාමය. එහෙමයි. ඒ කියන්නේ මේ හැම වෙලාවකම පවතින தත්ත්වය කන පිට හැරෙන්න පුළුවන්. එතකොට මේක බලාපොරොත්තුෙන් ජීවිතේ සියල්ලම අත්හැරලා දාලා පන්තලට ගිහින් ඉන්න කියලා එහෙම නෙමෙයි බුදුහාමුදුරුවෝ කියන්නේ. මේ ඔක්කොම වෙනස් වෙන්න පුළුවන් කියන එක තේරුම් අරගෙන සතුටෙන් ඉන්න කියන එකයි. ඒ කියන්නේ මේ පවතින தත්ත්වය ඕනෑම වෙලාවක වෙනස් වෙලා යන්න පුළුවන්. ඒ වෙනස් වෙන්න පුළුවන් කියන එකත් ඔළුවේ තියාගෙන ඊටාම සතුටෙන් ජීවිතේ ගෙවන්න කියලා උන්වහන්සේ කියන්නේ. ඔකට ලස්සන දේශනාවක් තියෙනවා ඉන්ද්‍රිය භාවනා සූත්‍රය කියලා. ඒක බමුණෙක් ඇවිල්ලා කණ්ඩායමක් ඇවිල්ලා උන්වහන්සේට කියනවා අපි මේ දවස්වල ඉන්ද්‍රිය භාවනාව හුරු කරනවා. එතකොට උන්වහන්සේ යනවා කොහොමද කරන්නේ? මේ දවස්වල අපි ඉන්ද්‍රිය භාවනා කරන්නේ පුළුවන් තරම් රූප දකින්න නැතුව ඉන්නවා. පුළුවන් තරම් ශබ්ද අහන්නේ නැතුව ඉන්නවා. එතකොට උන්වහන්සේ මතක් කරනවා එහෙනම් රූප දකින්න නැතුව ඉන්න එක ඉන්ද්‍රිය භාවනාව නම් ඕක හොඳටම වැඩෙනවා ඇති ඇස් පේන්නේ නැති මිනිසුන්ට කියලා. මේ ශබ්ද අහන්න නැතුව කැලේකට වෙලා ඉන්න එක ඉන්ද්‍රිය භාවනාව කියලා ඔයා කියනවා නම් ඕක හොඳටම වැඩෙනවා ඇති කන් ඇහෙන්නේ නැති මිනිසුන්ට. එතකොට තමයි යා සිහිය උපද්දව ගන්නේ. ඊට පස්සේ අහනවා හොඳයි ඔබ වහන්සේ කියන්නේ ඔබ වහන්සේ යෝජනා කරන ඉන්ද්‍රිය භාවනාව මොකද්ද? එතකොට උන්වහන්සේ කියනවා රූප දැක්කහම ලස්සනයි නම් ලස්සනයි කියන්න කියනවා. අවලස්සනයි නම් බය නැතුව අවලස්සනයි කියන්න කියනවා. හැබැයි ලස්සනේවයි කැලෙන්නත් එපා කියනවා.
අවලස්සනේවත් එක ගැටෙන්නත් එපා කියනවා. දැන් උතනත් ප්‍රශ්නයක් තියෙනවානේ ලස්සනේවත් එක්ක ඇලෙන්නේ නැතුව කොහොමද ඉන්නේ කියලා. ඒක ඉතා ගැඹුරු ක්‍රමයක්නේ. අර සල්ල සූත්‍රය වගේ දේශනාවක රාගානුසයයි පටිඝානුසයයි වැඩෙන්නේ නැතුව ඉන්න මැද හිත හුරු කරන එක ඒක ඉතා ගැඹුරු පළල් කල්පනාවක් තුළ ඇති වෙන දෙයක්. වැදගත්ම දේ තමයි ලස්සන අවලස්සන දේවල් එක්ක ඇලීම් ගැටීම් හදාගන්නේ නැතුව මැද ඉන්න එක. දැන් බුදුන් වහන්සේ ළඟට සමහර අය ඇවිල්ලා සින්දු කියලා තියෙනවා. පන්සිල් වගේ. ඔව් පංචසික වගේ අය. ඔබතුමී කිව්වා හරි පංචසික වගේ අය ඇවිල්ලා රාගයට බර සින්දු කියලා තියෙනවනේ. ඒක තියෙන්නේ මං හිතන්නේ සක්කපඤ්ඤ සූත්‍රේ. පංචසික කියලා වීණා වාදකෙක් ඇවිල්ලා බුදුහාමුදුරුවෝ ඉස්සරහා සින්දුවක් කියනවා. ඒතර බුදුහාමුදුරුවෝ ඉස්සරහා සින්දුවක් කියනකොට උන්වහන්සේ එකපාරම ගත්ත කටටම කිව්වේ නෑ මේ ඔයා ගිහින් ඔයාගේ වැඩක් බලා ගන්න මිහි මගේ ශ්‍රාවකයෝ මේ සෝවාන් වෙන්න මහන්සි වෙන අය. ඔයා මේ මෙතන ඇවිල්ලා රාගය ගැන කියන්න එපා. දැන් ඒ සින්දුව අදට වඩා බර රාගයට බරයි. අද සමහර කනට ඇහෙන සින්දු වලට වඩා රාගයට බරයි. හේතුව තමයි ওই පංචසිකගේ ඉඳලා තියෙන ආදරය කරපු කෙනෙක් සූර්ය වච්චසා කියලා. සූර්ය වච්චසා ගැන ලස්සන සින්දුවක් කිව්වා. මේ සූර්ය වච්චසා එදායින් පස්සේ ආ දැකලා නැහැ. ඊට පස්සේ සූර්ය වච්චසා ගැන සින්දුවක් කියනවා ස්වාමීනි හරියට සූර්ය වච්චසාගෙන් වෙන් වෙලා මට ජීවත් වෙන්න බෑ. ඇති ග්‍රීස්ම ඍතුවේ හස්ති රාජයෙක් ජලයෙන් සතුටු වෙනවා වගේ මම සූර්ය වච්චසාගෙන් සතුටු වෙනවා. රාගයට බරයිනේ. රහතන් වහන්සේ ධර්මයක් වෙන් කරන්න බෑ වගේ ස්වාමීනි මට සූර්ය වච්චසාගෙන් අයින් වෙලා ඉන්න බෑ. පොඩි පොඩි ධර්මී කොටසුත් තියෙනවානේ. එහෙමයි. ඊට පස්සේ ඔක්කොම කියලා ඉවරුණා මුන්නහන්සේ කියනවා පංචසික ඔයාගේ ගායනයයි වාදනේ හොඳට ගැලපුණා. ඊට පස්සේ යා කියනවා ස්වාමීනි මගේ සූර්ය වච්චසාව හදපු තිම්බරු කියන තාත්තට මම පළවෙනියෙන් වඳිනවා. තිම්බරු කියලා පාලියෙන් කියන්නේ කරුවලලී වලට. එහෙමයි. කරුවලලී වලින් හදපු ගෙඩ තමයි තිඹිරිගේ කියලා කියන්නේ. පළවෙනියෙන් මං තාත්තට වඳිනවා මේ වගේ ලස්සන දුවෙක් හැදුවට. ඔක්කොම කියලා ඉවරුණා මුන්නහන්සේ කියනවා පංචසික හොඳයිනි. ගායනයයි වාදනයයි හරි ලස්සනට ගැලපුණා. මනහරයි කියලා කියනවා. හරිම හැඩයි කියනවා. උන්වහන්සේ හැබැයි අගේ කරන්නේ ඊළඟට උන්වහන්සේ කියනවා ඒක මේ මටත් කරපු සංග්‍රහයක් කියනවා. බුදුන් වෙච්ච මටත් පංචසික ඔයා කියපු සින්දුව මටත් සංග්‍රහයක් කියනවා. ධර්මයටත් කරපු සංග්‍රහයක් කියනවා. රහතුන්ටත් කරපු සංග්‍රහයක් නෑ. අර ඒකේ තියෙන රහතන් වහන්සේ ධර්මයයි වෙන් කරන්න බෑ. ඒ වගේ මට ඔයා අවශ්‍යයි කියලා. අන්තිමටම කියන දැන් අපි නම් ඔතනින් නවතිනවනේ. අන්තිමටම කියනවා පංචසික ඔයාගේ ගායනයේ සහ වාදනයේට රාගයට කරපු අතිශය සංග්‍රහයක් කියලා. ඒතර උඩට මුස්සගෙන ගිහින් අතෑරලා දැම්මා වගේ වැඩක් නේ උනේ. දැන් එතකොට අපිට තේරෙන දෙයක් තමයි උන්වහන්සේ මේ සාමාන්‍ය ලෝකයේ විඳින දේවල් වලට විරුද්ධ නැහැ. උන්වහන්සේ මේ විඳීමේ ස්වභාවය කියලා තියෙනවා. සාමාන්‍ය ගිහි ගෙදර ගත කරන මිනිහෙකුට ওই වේදනාවෙන් සම්පූර්ණ අයින් වෙලා ජීවත් වෙන්න බෑ. එහෙමයි. දැන් ඔබ වහන්සේ ඔහොම කියද්දි මට හිතෙනවා අපේ ආම්දුරනේ දැන් නළු නිලියන් රංගන ශිල්පීන් ශිල්පිනියන් ගායක ගායිකාවන් වාදකයන් මේ සියලු දෙනාම සාමාන්‍ය පුද්ගලයන්ගේ ජීවිතවලට හැංගිලා කිසියම් රස නිෂ්පත්තියක් නිසිද්ධ කරන්නේ. නළුවෙක් රඟපානවා, නිලියෙක් රඟපානවා, ගායකයෙක් ගීතයක් ගායනා කරනවා. ඒතර වාදකයෙක් තනු නිර්මාණය කරනවා. දැන් මේ සියලු දෙනා උපයන්නේ එහෙම නැත්නම් සියලු දෙනා නිර්මාණය කරන්නේ නිර්මාණයක්ද එතකොට රාගයද? ඇත්තටම ඔකට ලස්සන දේශනාවක් ගාමිණී සංයුක්තය කියලා සංයුක්ත නිකායේ කොටසක් තියෙනවා. රාගයට බර නැති ගායනයකුත් තියෙන්න බැරිද? එහෙමයි. විරාගයේ මතුවෙන ගායනා තියෙන්න පුළුවන්නේ. ද්වේෂයට අනුග්‍රහයක් නැති අද්වේෂයේ මුල් කරගත්ත ගායනා තියෙන්න පුළුවන් මිනිසුන්ගේ හිත නිවෙන. එහෙමයි. මිනිසුන්ගේ හිත සංසිඳන ඕනෑ තරම් ගායනා තියෙන්න පුළුවන්. ධම්මපදයේ කියන්නේ සම්පූර්ණ ගායනාවක් නේ. එහෙමයි. ඒක සම්පූර්ණයෙන්ම හිත නිවෙන විදිහේ කාව්‍ය ශෛලියක් නේ තියෙන්නේ. සමහර දේශනා තියෙනවා බුදුරුන්ගේ කවි. සමහර වංගීස වගේ හාමුදුරුවෝ බුදුහාමුදුරුවෝ ගැන සින්දු කිව්වා. එහෙමයි. එතකොට ඒක නෙමෙයි ප්‍රශ්නේ. දැන් ඔතන දැන් ගාමිණී සංයුක්තයේ තියෙන සමහර දේශනා ගැන අද ඉන්න මිනිසුන්ට හරි අමුතු හැඟීමක් එන්න පුළුවන්. දැන් ගාමිණී එක වෙලාවක ඇවිල්ලා අහනවා මම හිතන්නේ ගාමිණී තාලපුට සූත්‍රය කියලා එකක් තියෙනවා. ඒ දේශනාවේ තියෙනවා ස්වාමීනි අපි මේ නටන මිනිස්සු අපි නර්තනයේ යෙදෙනවා මිනිස්සු සතුටු කරන්න. අපි නැටුවාම මිනිස්සු සතුටු වෙනවා. මිනිස්සු අත්පොලසන් දෙනවා අපි නැටුවාම. ස්වාමීනි අපි නටලා ඉවර වුණාට පස්සේ අපේ පරම්පරාවෙන් කතාවක් තියෙනවා රංගමැදදී නටන කෙනෙක් පහාස කියලා දෙවියෝ අතරට යනවා මරණින් පස්සේ. ස්වාමීනි මට කියන්න ඒක ඇත්ත කතාවක්ද මං ඔබ වහන්සේගෙන් ඒක අහගෙන යන්න ආවේ.
එතකොට උන්වහන්සේ ගත්ත ගමම්ම කියන්නේ ගාමිණී ඔය කතාව අපි අත්හැරලා දාමු අපි වෙන කතාවක් කරමු. ඕක එච්චර ඕනේ නැහැ ඔය කතාව. එතකොට ආයෙත් එයා කියනවා නෑ නෑ මට ඒක තියෙන ප්‍රශ්නයක් ඔබ වහන්සේ මට කියන්න අපේ පරම්පරාවෙන් කියලා තියෙනවා අපි නටන මිනිස්සු අපි රංගපෑවට පස්සේ අපි පහස කියලා දෙවිවරු අතරට යනවා කියනවා. ස්වාමිනේ ඇත්තද ඒ කතාව? එතකොට උන්වහන්සේ ආයෙත් කියනවා ගාමිණී මම ඔයාලට කිව්වා එක වතාවක් ඔය කතාව නතර කරන්න කියලා අපි වෙන කතාවක් කරමු. තුන්වෙනි වතාවෙත් කියනවා නෑ නෑ මට මේකමයි දැනගන්න ඕනේ. දැන් බලන්න සමහර වෙලාවට බුදුවරු හිත රිදවන්න කැමති නෑ. එහෙම. උන්වහන්සේ හරි නම්‍යශීලීව ඒ කතාව වෙන පැත්තකට හරවන්න සෑහෙන උත්සාහ කරනවා. එහෙම. ඒතර තුන්වෙනි වතාවෙත් කියනවා නෑ නෑ මට තියෙන ප්‍රශ්නයක් ඔබ වහන්සේ මේක මට කියන්න. තුන්වෙනි වතාවේ එහෙම කියද්දී උන්වහන්සේ කියනවා ගාමිණී ඔයා එපා කියන්න ඒක මහාන නිසා මං කියන්නේ කැමැත්තෙන් නෙමෙයි කියන්නේ. ඒ වගේ මාත් මේ කතාව කියන්නේ කැමැත්තෙන් නෙමෙයි. මේකට හේතු ගොඩක් තියෙනවා. එතකොට එයාට උන්වහන්සේ කියනවා ගාමිණී යම් කෙනෙක් තවත් කෙනෙක් රාගය අවුස්සනවා නම් නටලා යම් කෙනෙක් එයාගේ රඟපෑමෙන් තවත් කෙනෙක්ගේ ද්වේෂයට නම් අනුග්‍රහය තියෙන්නේ. යම් කෙනෙක් මෝහයට නම් අනුග්‍රහය තියෙන්නේ. එයා පහස කියලා දෙවිවරු අතරට යනවා කියලා මම දකින්නේ. හැබැයි පහස කියලා නිරේට යනවා කියලා මම දකිනවා කියනවා. එහෙමයි. දැන් මෙතන තියෙන කතාව තමයි ඒතකොට කෙනෙක් කියන්න පුළුවන් අයියෝ අපි රඟපාලා නටලා සින්දු කියලා නිරේට යයිනි කියලා. අපායට යයි කියලා. පොල් සම්බෝලයක් උපාදානය කරන කෑවත් ඒක යාට දුගතියට යන්න බලපානවා. එහෙමයි. නටන්න ඕනේ රඟපාන්න ඕනේ සින්දු කියන්න ඕනේ පොල් සම්බෝලයක් හරි යා එක දිගට උපාදානය කර රස කර දිගට කන්න පටන් ගත්තොත් ඒ රස තෘෂ්ණාව වැඩිලා ඒක මරණාසන්න මොහොතේ Tamanගේ ජීවිතේට මතුවේවි ආවොත් එහෙම ඒ පොල් සම්බෝලේ කාපු එක පවා දුගතියට යන්න බලපාන්න පුළුවන්. ඒ නිසා අපිට පුළුවන් සංසාරේ ස්වභාවය කියන්න. නමුත් මේ කාරණා ඒ විදිහටම ග්‍රහණය කරගෙන මේ අපි කියන එක හුරු කරන්න ඕන කියලා එකක් ලෝකේ නැහැ. ස්වාමීන් වහන්සේ මට එතෙන්දී ගැටලුවක් මතුවෙනවා. අපි ගමු වෘත්තීය රංගන ශිල්පියෙක්. ඔහු රඟපාන්නේ ඔහුගේ වෘත්තීය හැටියට. එතකොට මේ වෘත්තියේදී ඔහු රඟපාන්නේ ඔහුගේ දරු පවුල ජීවත් කරවීම උදෙසා කියලා අපි කියමුකෝ. එතකොට ඔහුට ලැබෙන ඕනෑම චරිතයක් ඔහුට හොයායට නිරූපණය කරන්න සිද්ධ වෙනවා. එතකොට හැබැයි ඔහු ඒක කරන්නේ ඔහුගේ වෘත්තිය සඳහායි. මම පවක් කරනවා කියන හැඟීම නෙමෙයි ඒක ඔහුගේ වෘත්තිය. එතකොටත් මේ කාරණේ මෙහෙමම බලපානවා. දැන් මෙතන ඇත්තම කතාව තමයි දැනගෙන කරනවද දන්නේ නැද්ද කියන එක නෙමෙයි මෙතන ප්‍රශ්නේ. එහෙමයි. දැන් සමහරට නොදැන වරදක් කරනකොට ඒකේ විපාකේ තවත් වැඩි. එහෙමයි. දන්නේ නැතුව කරනවනේ. එහෙමයි. දන්නේ නැතුව කරනකොට විපාකේ වැඩි. දැන් හොඳම උදාහරණය තමයි දැන් හිතන්න මේ ගිනියම් වෙච්ච යකඩ උලක් තියනවා කියලා. එහෙමයි. දැන් ඒක බැලූ බැලමට ගිනියම් වෙලා කියලා දන්නේ නැහැ. එහෙමයි. එතකොට එයා අල්ලනකොට පිච්චෙන ප්‍රමාණයද වැඩි දැනගෙන අල්ලනකොට පරිස්සමට නේද අල්ලන්නේ. එහෙමයි. ඉතා ප්‍රවේශමින් අල්ලනකොටද යා විඩාවටපත් වෙන්නේ. ඇත්තටම යා දන්නේ නැතුව අල්ලනකොට යාට ඒකේ ස්වභාවය තේරෙන්නේ නැහැ. ඒ නිසා යාගේ අත හානියටපත් වීම, පිච්චීම ඊටාම වැඩි. ඒ වගේම දන්නේ නැතුව දන්නවද නැද්ද කියන එක අදාළ නැහැ. මේ බුදුරජාණන් වහන්සේගේ පණිවිඩයේ ලෝක ධර්මතාව ඔස්සේ විග්‍රහ වෙන ධර්ම විග්‍රහයක් නම් ඒක ලෝකයටම සාධාරණයි නම් ඒ කියන පණිවිඩය දන්නවද නැද්ද කියන එක අදාළ නැහැ. කවුරු වුණත් මං කියන්නේ රඟපානවද නටනවද කියලා නෙමෙයි භික්ෂුවක් වුණත් කමක් නැහැ. කතා කරන වචන වලින් තව කෙනෙක්ගේ රාගය නම් ඇවිස්සෙන්නේ යාට සිවුරු පොරෝගෙන හිටියා කියලා පිළිසරණක් නැහැ. දැන් බලන්න දැන් ලංකාවේ ක්‍රමයක් තියෙනවා හරි ආසයි කුණුහාර පහන්න. ඒ කියන්නේ කුණුහාරප කියන්නේ මම මේ පරුස වචන කියන අදහසින් නෙමෙයි. මේ ලංකාව දැන් සල්ලි දීලා කුණුහාර පහන රටක් නේ. එහෙමයි. ඒ කියන්නේ හාමුදුරුවෝ හිස් කතාන්දර ටිකක් කියනකොට අන්න බන හොඳ බන ශෝක් බන කියලා ඒ වටේ ගොඩ නැගෙන තරමට ධර්මයේ පිළිබඳ ඊටාම පටු චින්තනයක් මිනිසුන්ට තියෙන්නේ. එතකොට භික්ෂුවක් වුණත් කමක් නැහැ සිවුර පාවිච්චි කරලා ඒ භික්ෂුව තමන්ගේ වචන ඔස්සේ තවත් කෙනෙක් විහිළුවටපත් කරන තවත් කෙනෙක්ව මේ ලාමක විදියට සතුටු කරන තවත් කෙනෙක්ගේ රාගය අවුස්සන ද්වේෂය අවුස්සන මෝහය අවුස්සන විදියට නම් වචන පාවිච්චි කරන්නේ ඒ සිවුර පොරෝගෙන ඉන්න භික්ෂුවටවත් පිළිසරණක් නැහැ. ඒ නිසා උන්වහන්සේ හැම වෙලාවකම කියන ලස්සන කතාන්දරයක් තියෙනවා. ඒ තමයි මහණෙනි තමාව රැක ගන්න කියන එක. පළවෙනි එක තමයි මම සුරක්ෂිත වෙන්න ඕන. එතකොට මම සුරක්ෂිත වීම මම වග බලා ගන්න ඕන. බාහිර හැබැයි මෙහෙම කතාවක් තියෙනවා. Tamanගේ හිත සංවර වෙලා නැත්තම් හිත ආරක්ෂා වෙලා නැත්තම් බාහිරින් බාගෙට ඇඳත් ඒකයි මම කිව්වේ Taman රැකෙන්න ඕන කියලා. බාහිරින් බාගෙට ඇඳත් එයා රාගය උස්ස ගන්නවා. හොඳට ඇඳත් රාගය උස්ස ගන්නවා.
දැන් ඔබතුමී හිතන්න මගේ හිත සංවර වෙලා නැහැ කියලා. මගේ හිත සංවර වෙලා නැත්තම් හොඳ ශාන්තව ඇඳපු ලස්සනට ඇඳපු ගෑනු ළමයෙක්ගේ ඇඳුම් අස්සින් පවා මං රාගයට නිමිත්තක් අල්ල ගන්නවා. මගේ හිත රැකිලා නැත්තම්. හැබැයි ඇත්තටම මගේ හිත රැකිලා නම් මගේ හිත සංවරයි නම් මගේ හෘද සාක්ෂිය කැළඹෙන එක නැවතිලා නම් මම නිවෙන්න උත්සාහ කරනවා නම් එයා බාගෙට ඇඳගෙන හිටියත් මගේ හිත රැකගෙන හිටියාම මම සුරක්ෂිතයි. හොඳම දේ තමයි බාහිර ලෝකයේ කැළඹෙනකොට Taman නොකැළඹී ඉන්න එක. ඒ වගේම තමයි මම නිසා තවත් කෙනෙක් කලඹන්නේ නැති තැනක මම නවතින එක. අද වෙන ප්‍රශ්නේ තමයි මම නිසා බොහෝ දෙනෙක් කැළඹෙනවා නම් මම නිසා මමත් කැළඹිලා තවත් පිරිසක් කලඹනවා නම් එයාගේ වැඩපිළිවෙල රංගපෑමද නටන එකද සින්දු කියන එකද මහානකමද මොකක්වත් අදාළ නැහැ. එයාට බොහෝ විට බරක් බිම තියපු මිනිහෙක් වගේ දුගතියට යන්න හේතු වෙන්න පුළුවන්. නිදාගෙන නැගිට්ටා වගේ දුගතියට යන්න හේතු වෙන්න පුළුවන්. ඒ නිසා තමන්ව රැකගන්න පළවෙනියෙන් තමන්ව රැකගෙන තමන්ගේ වෘත්තීය තත්වයන් ගොඩනගා ගන්න කියලායි කියන්න තියෙන්නේ. දැන් මේක මං ඊටාම සරල ප්‍රශ්නයක් හැටියට ඔබ වහන්සේ හිතන්න පුළුවන්. දැන් කෙනෙකුට හිතෙන්න පුළුවන් වෛද්‍යවරයෙක් ජීවිත බේරනවා. නළුවෙක් නිලියෙක් ඒ කෙලස් ගොඩටම කෙනෙක්ව ඇදලා දානවා. මේ දෙන්නාගෙන් වඩාත් යහපත් කවුද කියලා ඇහුවොත් අපි කියන්න පුළුවන් වෛද්‍යවරයා තමයි යහපත් දේ කරන්නේ. ඔහුගේ අරමුණ ජීවිතේ බේරා ගැනීම. අර දෙන්නා කරන්නේ තව සසරට යන්න ඇදබැද තදපා ගැනීම තමයි නළුව හෝ නිලියෝ කරන්නේ කියලා. මේ ගැන ඔබ වහන්සේගේ අදහස. ඇත්තටම මේ රංගපෑම තුලින් මිනිසුන්ට විශාල පරමාදර්ශයක් සපයන්න පුළුවන්. එහෙම නිර්මාණ තියෙනවනේ ඇත්තටම. මේ ඕලාරික රාගයේම මතුවෙන නිර්මාණ නෙමෙයි කොයිතරම් මිනිසුන්ගේ හිත සුවපත් කරන මිනිසුන්ගේ හෘද සාක්ෂියට කතා කරන මානව සංවේදීතාවය ඇති කරන දයාව කරුණාව අනුකම්පාවට ඉඩක් ලැබෙන එහෙම නිර්මාණ කොච්චර තියෙනවද මම කියන්නේ තමන් සුරක්ෂිත කරගන්න කෙනෙක් තමන් රඟපාන දේ තමන් කියන දේ පිළිබඳ තමන් වගකීමක් ගන්න ඕන වගකීමක් ගන්න කියලා කියන්නේ තමන්ව දුගතියට යන්නේ නැති විදියට රැකෙන විදියට තමන් මේ කටයුතු කරන්න ඕන රඟපාන කෙනෙක් සම්පූර්ණයෙන් ඒකෙන් අයින් වෙන්න කියලා නෙමෙයි කියන්නේ අද වෙනකොට මිනිස්සු හරි කැමති තමන්ව අවුස්ස ගන්න. ඒ කියන්නේ රාගේ අවුස්ස මිනිස්සු සතුටු වෙනවනේ. එතකොට ද්වේෂයේ අවුස්ස සතුටු වෙනවා. මෝහයේ අවුස්ස සතුටු වෙනවා. ඒ සාමාන්‍ය ලෝකයේ චින්තනය. අපිට ඒකට මොකුත් කියන්න බෑ. හැබැයි බුදුරජාණන් වහන්සේගේ චින්තනයේ රාගයෙන් විරාගයට යන්න උගන්වනවා මිසක් රාගයෙන් රාගයට යන්න උගන්වන එක නෙමෙයි. කාමයෙන් නිස්කාමයට යන්න උගන්වනවා මිසක් කාමයෙන් තවත් කාමයේ කියන මඩ ගොඩටම යන්න නෙමෙයි උදව් කරන්නේ. ඒ නිසා හැම වෙලාවකම තමන් රඟපාන දේ වෙන්න පුළුවන් කියන දේ වෙන්න පුළුවන් මොන දෙයක් වුණත් කමක් නැහැ. තමන්ට මිලොවටත් හානි කරයි නම් පරලොවටත් හානි කරයි නම් සමහරවිට පරලොව විශ්වාස කරන්නේ නැති කෙනෙක් ඉන්න පුළුවන්. මං කියන්නේ යා කැමති නම් රඟපාගෙන ඉන්න. ඒකට අපිට ප්‍රශ්නයක් නැහැ. හැබැයි ඇත්තම කතාව තමයි බුදුන් වහන්සේ පටිසෝතගාමී එකක් නුගන්නන්නේ. දැන් සාමාන්‍ය ලෝකේ පහළට යන්නේ. බුදුරජාණන් වහන්සේ මේව කතා කරන්න අකමැති වුණේ ඒ නිසා වෙන්න ඇති. දැන් බලන්න අර ගාමිනීට උන්වහන්සේ එකපාර කිව්වේ නෑනේ. ගාමිනී කීප වතාවක් ඇහුවා ඔබ වහන්සේ මට කියන්න මට ප්‍රශ්නයක් මේක අපේ පරම්පරාවෙන් කියපු කතාව ඇත්තද ඔබ වහන්සේ මට කියන්න කියලා කීප වතාවක් අහද්දි තමයි උන්වහන්සේ කිව්වේ ඔයා බල කරලා අහන නිසා කියන්න මම නැත්තම් කැමති නෑ මේක කියන්න කියලා. නමුත් අකමැත්තෙන් හරි අපි සත්‍ය විශ්වාස කරන්න ඕනේ. ඒකයි මට කියන්න තියෙන්නේ. දැන් අපේ හාමුදුරනේ අපේ විශ්වාසයක් ඇති වෙලා තියෙන්නේ ඇයි? අපි නිකන් රටවල් හැටියට උදාහරණයක් හැටියට ගත්තොත් ඇමරිකා එක්සත් ජනපදය, ඕස්ට්‍රේලියාව, එක්සත් රාජධානිය වගේ රටවල් තේරවාද බුදුදහම පැතුණු රටවල් නෙවෙයි, කොටින්ම බෞද්ධ රටවල් නෙවෙයි. මේ රටවල් දියුණු වෙලා තියෙන්නේ බෞද්ධ රටවල් නොවන හින්දායි කියලා. ඇත්තටම මේ දැන් දියුණුව කියලා කියන එක එක පැත්තෙන් කතා කරන්න පුළුවන්නේ. දැන් මේ කාර්මිකකරණය, නාගරිකකරණය, මේ තාක්ෂණයත් එක්ක ඇති වුණු දියුණුව. දැන් ඇත්තටම මේක ලෝකේ දියුණුවක් නම් යුරෝපීය රටවල් ආයෙත් බුදුදහම දිහා හැරිලා බලන්න පටන් ගන්නෙ නැහැ. එහෙම. දැන් ලෝකේ මේ භෞතික දියුණුව ඉතා ප්‍රාථමික අවධියක්. දැන් ඔබතුමිය හොඳට කල්පනා කරලා බලන්න මේ Tamanගේ දෛනික චර්යාව තුළ භෞතික දියුණුව විතරක් තියාගෙන මානව හැඟීම් නැත්තම් ඒ ජීවිතේ පරිපූර්ණ නෑ කියලා බටහිර රටවල් දැන් පිළිගන්නවා. ඒ නිසා තමයි අර බුදුදහමේ තියෙන මයින්ඩ්ෆුල්නස් කියන ඊට පස්සේ සිහිය පවත්වන විදිය. දැන් මම දැක්ක මේ මෑත කාලේ අර මේ ආහාරයෙන් සිහිය පවත්වන්නේ කොහොමද? මෙන්න මේ කාරණා ගැන පුදුම උනන්දුවක් තියෙනවා. ඒගොල්ලන්ට තේරෙනවා ඒගොල්ලෝ හඹාගෙන ගියපු දියුණුව ඔස්සේ සැබෑ විමුක්තියක්, සැබෑ සුවපත් වීමක්, සැබෑ සතුටක් නැහැ කියලා.
ඇත්තටම සතුට කියනකොට අපේ ඔළුවට එකපාරම ඉන්නේ සල්ලි ටිකනේ. එහෙමයි. ඇත්තටම සල්ලි තියෙන එක ASCII සතුටක් නැහැ. සල්ලි තියෙන මිනිහෙකුත් සතුට හොයාගෙන ආයෙත් අනිත් පැත්තට හැරිලා එනවා සතුට සල්ලි ASCII නැහැ කියලා. එහෙමයි. දැන් අපට මුණ ගැහෙනවා සල්ලි ASCII සතුට හොයාගෙන ගිහින් ආපහු ආධ්‍යාත්මික පැත්තක් හොයාගෙන ඉන්න මිනිස්සු. දැන් අපේ හැමදෙරේ එතන ගැටලුවක් තියෙනවා. දැන් අපි කියනවා අපි ධනවතෙක් කියමුකෝ. ධනවතා සතුටිනුත් නැහැ. මැද පන්තියේ මිනිස්සයා සතුටිනුත් නැහැ. කම්කරුවා සතුටිනුත් නැහැ. එතකොට මෙතන මොකද්ද වෙලා තියෙන්නේ? ඇත්තටම එතන තියෙන ප්‍රශ්නේ තමයි මේ එයා සතුට වෙන විදිහ දන්නේ නැති ප්‍රශ්නය. එහෙමයි. සතුට වෙන විදිය දන්නේ නැති ප්‍රශ්නේ තමයි බරපතල අර්බුදය. දැන් බුදුන් වහන්සේ උගන්වන්නේ මහණෙනි මේ ඉඳුල් වෙච්ච කැඳ ටිකක් බීලා හරි සතුටින් ඉන්න පුළුවන් විදිහ එකක්. එහෙමයි. දැන් එතන ඊළඟ ප්‍රශ්නේ තමයි එහෙනම් කොහොමද එහෙම සතුටු වෙන්නේ කියලා. දැන් ඔකට ලස්සන කතාවක් තියෙනවා මේ එක මිනිස්සෙක් මේ මාළු අල්ලලා ජීවත් වෙනවලු. මාළු අල්ලලා ජීවත් වෙනකොට ඒ මිනිස්සයාට හොඳ මහාචාර්යවරයෙක් ඇවිල්ලා කිව්වලු ඔයා මේකට උනන්දුවක් නැහැ. ඔයා ওই විදියට මාළු අල්ලලා හරියන්නේ නැහැ. ඔයා හොඳට මාළු අල්ලන්න පටන් ගන්න. ඔයාගේ මාළු හොඳයි. ඔයාගේ මාළු වලට ලොකු ඉල්ලුමක් තියෙනවා. එතකොට එයා අහනවා මේ මම මොකද්ද කරන්න ඕනේ? ඔයාට මේක ගැන ඉගෙන ගන්න පුළුවන් අපේ විශ්වවිද්‍යාලයට එන්න. මම ඔයාට කියලා දෙන්නම් ක්‍රමය. මේ ව්‍යාපාර කළමනාකරණයේ සම්බන්ධ ඔයා පාඨමාලාවක් කරන්න. එතකොට එහනවා ඊට පස්සේ මේ මාළු අල්ලන්න පටන් ගන්න. ඊට පස්සේ ඔයාට වැඩියෙන් මාළු අල්ලගෙන එන්න වෙයි. එතකොට ඔයාට තනියෙන් කරන්න බැරි වෙයි. තව පිරිසක් දාන්න වෙයි. හොඳයි ඊට පස්සේ මම මොකද කරන්නේ? පිරිසක් දාලා කරනකොට ඔයාගෙන් විශාල පිරිසක් ඉල්ලයි මාළු. ඊට පස්සේ ඔයාට පුළුවන් පුංචි රත වලින් තනින් තැනට මාළු අරගෙන යන්න. එතකොට ඉල්ලුම වැඩි වෙනවා. ඔයාට විශාල මාළු ප්‍රමාණයක් සපයන්න වෙනවා. ඊට පස්සේ පුළුවන් ඔයාට පොඩි බෝට්ටු අරගෙන ගිහින් මාළු අල්ලන්න. දැන් තනියෙන් මාළු අල්ලපු මිනිහෙකුට මේ කියන්නේ. ඒ විදියට මාළු අල්ලගෙන යන ඔයාට කාලයක් යනකොට සමහරට ඔයාගේ කර්මාන්තේ හුඟක් දියුණු වෙනකොට නැවේදිම ඔයාට පුළුවන් මාළු ටින් කරන්න. එහෙමයි. ඊට පස්සේ ඔයාට පුළුවන් මේ සතුටින් ඉන්න. කොහොමද සතුටින් ඉන්නේ? ඔයාට පුළුවන් සඳේ කාලේ හොඳට ආර්ථික හයියක් හදාගෙන ඉන්න. ඒ වෙලාවට මම මොකද්ද කරන්න ඕනේ? ඒ වෙලාවට ඔයාට ඕනම නම් පුළුවන් මේ ගම් යූරේ අර අයිනේ තියෙන අර ලෑලි වලින් හදපු පෙට්ටිය වගේ එකක් ඕනනම් මේ කිට්ටුවෙන් හොඳ ඉඩමක් අරගෙන ඔය වගේ පෙට්ටියක් ඔය වගේ ගයක් හදාගෙන මේ গিitar එක වයමින් මදුවිත තොල ගාලා ඔයාට පුළුවන් මේක යුරෝපේ කතාවක්. මදුවිත තොල ගාලා ඔයාට පුළුවන් හවසට ඔය වගේ ගයක් ළඟට වෙලා නිදහසේ කාලය ගෙවන්න. ඒකට එයා කියනවා දැනුත් ඒගේ මගේ. එහෙමයි. ඒ ගෙදර තමයි මම දැන් ඉන්නේ. ඒ ගෙදර මගේ. එතකොට අපිට තේරෙනවා ආයෙත් කැරකිලා එතනම තමයි නවතින්නේ. එහෙමයි. එතකොට අපිට පේන වැදගත් දෙයක් තමයි මිනිස්සු සතුටු වෙන්න දන්නේ නැහැ. මිනිස්සු සතුට හොයනවා සල්ලි ASCII. අතරම සල්ලි ASCII නෙමෙයි සතුට තියෙන්නේ. එයා සතුටු වෙන්න විදිහ දන්නේ නැති ප්‍රශ්නයක් තියෙන්නේ. දැන් බුදුරජාණන් වහන්සේගේ කාලේ එක සිද්ධියක් කියන්නම් මම. එක දවසක් රජුරුව ගමනක් යනවා. එහෙමයි. රජුරුව ගමනක් යනකොට රජුරුව සාමාන්‍ය මිනිසුන්ට නිතර ගැටෙන්නේ එක මිනිස්සෙක් රජුරුව ළඟින් පාර මාරු වෙනවා. එතකොට අද වගේම තමයි රාජපුරුෂයෝ ඇවිල්ලා පාර සුද්ධ කරලා දෙනවා රජුරුවන්ගේ කරත්තෙට යන්න. එහෙමයි. රාජපුරුෂයෝ ටික ඇවිල්ලා පාරේ මිනිස්සු ටික අයින් කරද්දී අර පාරේ හිටිය මිනිස්සෙක් එකපාරම පාර මාරු වෙනකොට රාජපුරුෂයෝ මෙයා උස්සලා අයින් කරන්න හදනවා. අයින් කරන්න හදනකොට මෙයා කැමති වෙන්නේ අයින් වෙන්න. මෙයා අකමැත්තෙන් අයින් වෙනකොට මෙතන පොඩි කලකෝලහලයක් ඇති වෙනවා. රජුරුවන්ගේ කරත්තේ ටික ලං වෙනවා. එහෙම. ලං වුණාම රජුරුව අහනවා මේ තමුන් මොකද්ද පාර මැදට වෙලා කියන්නේ? එතකොට පාරේ ඉන්න මිනිස්සයා කියනවා නෑ මම මොකුත් කියන්නේ මේ මිනිස්සු මාව උස්සලා අයින් කරන්න හදනවා. දැන් මොකද්ද තමුන්ට කියන්න ඕන? එතකොට රජුරුව ආයෙත් අහනවා. එතකොට කියනවා මොකුත් කියන්නේ මට පාඩුවේ යන්න දෙන්න කියන්නේ. එතකොට ටිකක් කල්පනා කරලා රජුරුව දිහා බලලා කියනවා නෑ ඔබතුමා හම්බුනේ එකත් හොඳයි. ඔන්නද වෙන පැත්තකට කතාව යනවා. ඔබතුමා හම්බුනේ එකත් හොඳයි. පාර මැදදී ඔබතුමා මට කවදාවත් හම්බෙලා නෑ. මටත් තියෙනවා ප්‍රශ්න ටිකක් ඔබතුමාගෙන් අහන්න. මගේ ප්‍රශ්න ටිකට ඔබතුමා උත්තර දෙන්න කැමති නම්. එතකොට මං අයින් වෙන්න. පළවෙනි ප්‍රශ්නේ ඔබතුමා මේ දවස්වල සතුටින්ද? එතකොට රජුරුව කියනවා ඔව් සතුටින් ඉන්නේ. ඔබතුමාට රාජපුරුෂයෝ කී දෙනෙක් ඉන්නවද? රජුරුව කියනවා මට විශාල රාජපුරුෂයෝ ප්‍රමාණයක් ඉන්නවා. ඒ නිසා මම සතුටින් ඉන්නවා. එතකොට එයා කියනවා මට රාජපුරුෂයෝ එක්කෙනෙක්වත් නැති නිසා මම සතුටින් ඉන්නවා. ඊට පස්සේ ආයෙත් අහනවා මේ ඔබතුමාට බිරින්දෑවරු ගොඩක් ඇති නේද?
ඔව් ඉන්නවා. බිරින්දෑවරු ගොඩාක් ඉන්න එක ගැන ඔබතුමාට සතුටුද? ඔව් සතුටුයි. ඊට පස්සේ එයා බලෙන් කියනවා මට එක බිරිඳක්වත් නැහැ නැති නිසා මං සතුටෙන් ඉන්නවා කියලා. සමහරට විවාහ වුණ මුල් කාලේ තමයි බිරිඳක් නිසා ගොඩක් සතුටු වෙන්නේ. ඊට පස්සේ බිරිඳ නිසා එච්චර සතුටක් නැහැ. ඊට පස්සේ දැන් බලන්න මේ දෙන්නයින් කවුද වැඩියෙන් සතුටින් ඉන්නේ? දෙන්නම සතුටින්නේ. රජුරෝ ඉන්න නිසා සතුටු වෙනවා. මෙයා නැති නිසා සතුටු වෙනවනේ. අන්තිමට මහනවා හොඳයි ඔබතුමා කියන්නේ ඔබතුමාට දරුවෝ කොච්චර ඉන්නවද? ගොඩක් ඉන්නවා. දරුවෝ ගොඩාක් ඉන්න එක ගැන ඔබතුමාට සතුටුද? ඔව් සතුටුයි. මේ මන් දිහා බලන්න මට එක දරුවෙක්වත් නැහැ නැති නිසා මට සතුටුයි. ඊට පස්සේ අන්තිමට මහනවා ඔබතුමාට මිත්‍රයෝ එහෙම ඉන්නවද? ඔව් ඉන්නවා. මිත්‍රයෝ ඉන්න එක ගැන ඔබතුමාට සතුටුද? ඔව් සතුටුයි. මන් දිහා බලන්න මට එක මිත්‍රයෙක්වත් නැහැ මාව ඇසුරු කරන්න කැමති නැහැ. ඒ නිසා මට සතුටුයි. අන්තිමටම කියනවා ඔබතුමාට හතුරෝ එහෙම ඉන්නවද? ඔව් ඉන්නවා. හතුරෝ ඉන්න එක ගැන ඔබතුමාට සතුටුද? අපෝ නෑ. රජවරුන් ගොඩාක් හතුරෝ ඉන්නවනේ. එහෙමයි. ඊට පස්සේ මෙයා කියනවා ස්වාමීනි මන් දිහා බලන්න මට එක හතුරෙක්වත් නෑ. මං සතුටෙන් ඉන්නවා. ඊට පස්සේ රජුරෝන්න මේ ඇඟිල්ල දික් කරලා අහනවා දැන් ඔබතුමා පිළිගන්නවද රජමාලිගාවේ විශාල පිරිසක් පිරිවරාගෙන බිරින්දෑවරු ගොඩක් තියාගෙන දරුමල්ලෝ ගොඩක් තියාගෙන රාජපුරුෂයෝ තියාගෙන රජමාලිගාවේ ඔබතුමා සතුටෙන් ඉන්නවට වඩා මේ පාරේ ඉන්න මම කමිසයක්වත් නැති මම ඔබතුමාට වඩා සතුටෙන් ඉන්නවා කියලා පිළිගන්නවද අහනවා රජුරෝ කරත්තෙන් බැහැලා කියනවා මම සාමාන්‍ය මිනිහෙක් කියලා හිතලා මට යන්න දෙන්න කියලා දැන් වැදගත්ම දේ තමයි සතුටු වෙන්න ගොඩාක් දෙනෙක් හිතනවා බලය තිබ්බාම සතුටෙන් ඉන්න පුළුවන් කියලා. දැන් භික්ෂුවකට පවා එහෙම හිතෙන්න පුළුවන්. දැන් සාමාන්‍ය පෘථග්ජන කෙනෙක් හැටියට අපේ හාමුදුරුවනේ බෞද්ධයෙක් ඒවා සාමාන්‍ය මිනිසෙක් කියලා කියමුකෝ අපි මෙතන ධර්මයේ අදාළ වෙන්නේ මට නැති දෙයක් මට කිසි දෙයක් නැහැ. මං සතුටින් කියලා කියන්න නම් අපි යම් කිසි පරිණත භාවයකට පත් වෙන්න ඕනේ. මට සල්ලි නැහැ මම සතුටින්. මට බලය නැහැ මම සතුටින්. මට මිත්‍රයෝ නැහැ මම සතුටින්. මං හොඳ රැකියාවක් කරන්නේ නැහැ මට හොඳ සමාජ තත්ත්වයක් නැහැ. මං සතුටින් කියලා හිතන්නේ යම් කිසි ප්‍රමාණයකට මට හිතෙනවා ජීවිතේ යම් කිසි පරිණත දැක්මක් ලබන්න ඕනේ කියලා. අපි හිතමුකෝ එහෙම උගත්කමක් හෝ එහෙම දැක්මක් හෝ නැති පුද්ගලයෙක් හිතන්න පුළුවන්. ඒක සාමාන්‍යයි. මට මුකුත් නැහැනේ. දැන් හාමුදුරුවෝ කියපු විදිහට මං සතුටු වෙන්නේ කොහොමද? මට ගෙදර උදවියට කණ්ඩ දෙන්නවත් පුළුවන් කමක් නැහැ. ඉතින් මං සතුටු වෙන්නේ කොහොමද කියලා හිතන්න පුළුවන්. ඒක එයාගේ විශාල සිදුරක්. එයාගේ විශාල ප්‍රශ්නයක්. හේතුව තමයි මේ මට මොකුත් නැහැ සතුටෙන් ඉන්න කියලා බුදුදහම කියන්නේ. මට කියන්න උවමනා වුණේ මේ ලැබීම් නොලැබීම් කියන්නේ සාමාන්‍ය දේවල්. ඒ ලැබීම් නොලැබීම් ඉදිරියේ තමන් සතුටු වෙන්න පුළුවන් විදියට හිත හදා ගන්න ඕන කියන එක විතරයි. මම කියන්නේ මේ මට මොකුත් නැහැ මං සතුටින් කියන තැනක ඉන්න ඕනේ නැහැ. ලැබිච්ච දෙයකින් සතුටු වෙන්න පුළුවන් හිතක් හදා ගන්න ඕනේ. දැන් අද ඉන්න මිනිසුන්ට තියෙන ප්‍රශ්නේ තමයි අද දවල්ට කන්න තියෙන එක ගැන යා තෘප්තිමත් නැහැ. හැබැයි යා තෘප්තිමත් නැහැ කියලා රාජභෝජනේ හම්බ වෙනවද? හම්බ වෙන්නේ නැහැ. දැන් අද තියෙන්නේ පොල් සම්බෝලයි බතුයි නම් දවල්ට හොඳම දේ තමයි පසුතැවිතැවි ඉන්නවට වඩා පොල් සම්බෝලයි බතුයි රස කරලා කන එක නෙමෙයිද? එතකොට එයා පොල් සම්බෝලයි බතුයි දිහා බලාගෙන අනේ මට කන්න නැහැ. රජවරු මෙහෙම කන ඇති, සල්ලි තියෙන මිනිස්සු මෙහෙම කන ඇති කියලා හූල්ලනවට වඩා මේ වෙලාවේ තියෙන දේ රසට කන එක තමයි වැදගත්ම දේ. එහෙම නැතුව මේ Taman හරීම අලසව නිදාගෙන කාලකන්ණි විදියට ජීවිතේ ගෙවන ගමන් අනේ මට නෑ කියන එකට බුදුදහම විරුද්ධයි. හේතුව තමයි බුදුරජාණන් වහන්සේ මතක් කරනවා පුද්ගලයෙකුට ආර්ථිකව ශක්තියක් ගොඩනගා ගන්නත් උත්සාහයක් තියෙන්න ඕනේ. ඒ උත්සාහයට බුදුරු කවදාවත් නිඳා කරලා නෑ. වීරියක් තියෙන්න ඕනේ. ඒ නිසාම තමයි අනේපිඬු සිටුවරයා වගේ කෙනෙකුට බුදුහාමුදුරු අනිත්‍ය ගැන බණ කිව්වේ නැත්තේ. එහෙමයි. අනේපිඬු සිටුවරයා අන්තිම වෙනකන් අනිත්‍ය ගැන බණ කියලා නැහැ. අනේපිඬු සිටුවරයා මුල් කාලේ බුදුරජාණන් වහන්සේ එක්ක අනේපිඬු සිටුවරයා උන්වහන්සේගේ ප්‍රධාන ශ්‍රාවකෙක්. එහෙම. ඔහු ජීවිතේ හොඳ බැංකුකරුවෙක්. අපේ වචන වලින් කිව්වොත් හොඳ පොලි මුදලාලි කෙනෙක්. එහෙම. මිනිසුන්ට පොලියට දීලා තියෙනවා. එහෙම කෙනෙකුට අනිත්‍ය ගැන එකපාර බණ කිව්වොත් එහෙම යා බංකොලොත් වෙනවා. එහෙමයි. ඒ නිසා බුදුවරු එහෙම බණ කිව්වෙත් නැහැ. මම ඒකයි කිව්වේ බුදුවරු හැම වෙලාවකම කියන එක හරි පරිස්සමින් කිව්වේ. උන්වහන්සේ දුක ඉවර කරගන්නම කෙනෙක් ආවොත් එයාට හරියටම බණ කිව්වා. සමහර විට දුක ඉවර කරගන්න වැඩපිළිවෙලක් නැති ශ්‍රාවකයෙකුට උන්වහන්සේ චතුරාර්ය සත්‍යය කියන්නේ ගැඹුරු පටිච්ච සමුප්පාදය ගැන බණ කිව්වේ නැහැ. හොඳම දේ තමයි අනේපිඬු සිටුවරයා වගේ සිටුවරයෙක් අන්තිම වෙලාවේ තමයි ශ්‍රාවකයෙක්ගෙන් අහගන්නේ අනිත්‍ය ගැන ඉතා ගැඹුරු බණක්.
වේදනාව ගැන ගැඹුරු බණක්. එතකොට මෙයා S2 ලොකු කරලා අහනවා ස්වාමීනි මෙච්චර කිට්ටුවෙන් බුදුහාමුදුරුව ඇසුරු කරලා ඇයි මට අනිත්‍ය ගැන බුදුහාරෝ බණ කිව්වේ නැත්තේ? එහෙම. ඒ වෙලාවේ භික්ෂු සංඝයා ගිහින් ඕක බුදුහාරොන්ට කියනවා. ස්වාමීනි අද මේ අනේපිඬු සිටුවරයාට මෙහෙම ප්‍රශ්නයක් ආවා. අපි මේ බණ කිව්වට පස්සේ මේ වේදනාව ගැන කිව්වට පස්සේ එයා පුදුම වෙලා අපිට කිව්වා මෙච්චර ළඟින් ඇසුරු කරලා බුදුරජාණන් වහන්සේ ඒ කතාව කිව්වේ නැත්තේයි කියලා. ඒතකොට උන්වහන්සේ hina වෙලා කියනවා මහණෙනි අන්තිම වෙලාවේ හරි ওই මිනිහට ওই ටිකක් කියලා ආපු එක හොඳයි කියලා. හේතුව තමයි මේ ජීවිතේ මේ කාමභෝගී ජීවිතයෙන් සම්පූර්ණ නිදහසල ගිහි කොහොමද ඉන්නේ? එහෙමයි. ඒක අස්සේ යාට වැඩ කොටසක් තියෙනවා. දැන් සමහර ගිහියෝ හිතනවා හාමුදුරුවෝ වගේ ඉන්න ඕන කියලා. එහෙම අය ඉන්නවනේ. එතකොට එයා හිතනවා මේ මමත් හාමුදුරුවෝ කෙනෙක් වගේ ඉන්න ඕන. මම නිතර භාවනා කරන්න ඕන. භාවනා කරන එක හොඳයි. දැන් මේවා වැරදි විදිහට අල්ලගන්න නරකයි. භාවනා කරන්න ඕන. මම නිතර පන්සලේ ඉන්න ඕන. ඒ වගේ අදහස් තියෙන්න පුළුවන්. බුදුරජාණන් වහන්සේ මේක දෙකක් විදිහට පෙන්වන්නේ. ආචාර ධර්ම පද්ධති දෙකක්. ගිහිකම සහ පැවිදිකම කියන්නේ එකක් නෙමෙයි දෙකක්. එතකොට ගිහියෙක්ගේ ප්‍රගති වේගයයි පැවිද්දෙක්ගේ ප්‍රගති වේගයයි නිවනට එක වගේ නෑ. එහෙම. එතකොට ගිහියෙක්ගේ ප්‍රගති වේගයේ විශාල අඩුවක් තියෙනවා. පැවිද්දෙක්ගේ ප්‍රගති වේගයේ විශාල උද්වේගයක් තියෙනවා. ඒ නිසා මේ ගිහිකම සහ පැවිදිකම පටලව ගන්න ඕනේ නෑ. හොඳම දේ තමයි ගිහියෙක් විදියට ඊටාම සාර්ථකව ගිහි ජීවිතය ගෙවන කෙනෙකුට බුදුන් වහන්සේ විශ්වාස කළා ඊටා හොඳ ආර්ථික හයියක් තියෙන්න ඕන. ඒකට එයා උනන්දු වෙන්න ඕන. ඒකට එයා වීරිය කරන්න ඕන. ඒ වෙනුවෙන් එයා සැලසුම් හදන්න ඕන. ඒ සැලසුම් ඔස්සේ එයාගේ ජීවිතේ ගොඩ නගා ගන්න ඕන. දැන් ඔබ වහන්සේ ඔහොම කියද්දි මට හිතෙනවා දැන් බුදුදහමේ අපේ ආමතුරුනේ අපි පුංචි කාලේ ඉඳලා ඉගෙනගෙන තියෙන දේ තමයි හම්බ කරන්න කියා දෙයිලා නැහැ අපිට. ඒ කියන්නේ ඔබ හම්බ කරන්න කියලා වගේ එකක් අපි ඉගෙනගෙන නැහැ ආමතුරුනේ. අපි දැන් බොහෝ වෙලාවට අපි මේ ධර්මයෙන් ඉගෙන ගන්න දේ තමයි ඔබ ඔබේ ආශාවන් යම්කිසි ප්‍රමාණයකට හසුරුවගෙන ඔබ ඔබේ ලෞකික බැඳීම් යම්කිසි ප්‍රමාණයකට හසුරුවගෙන ඔබ මේ මහාන වෙන්න කියනවා නෙවෙයි. නමුත් යම්කිසි පාලනයකට යටත්වයි ඔබ ඉන්න ඕන. ඔබ හම්බ කරන්න කියන එක බුදුදහමේ කියලා නැහැ කියලායි අපි හිතන්නේ ආමතුරුනේ. ඇත්තටම හම්බ කරනවා කියන එකට බුදුදහම විරුද්ධ නෑ. දැන් ඔය දහම් පාසල් වල ඉඳලා ලංකාවේ ඇති වෙන දෘෂ්ටිය හරීම පටු දෘෂ්ටියක්. ඒක නිකන් මේ පොල් කට්ටක ලුණු කැටයක් දිය කරා වගේ පටු චින්තනයක්. ඔය ලෝණපල කියලා සූත්‍රයක් තියෙනවා. ඒ සූත්‍රයේදී උන්වහන්සේ කියනවා මහණෙනි මේ පොල් කට්ටකට ලුණු කැටයක් දිය කරාට පස්සේ ඒකේ ලවණ රස හොඳට දැනෙනවනේ. දැන් ඒ ලුණු කැටේම ගංගානම් ගඟට වගේ තැනකට දැම්මට පස්සේ ගංගානම් ගඟට ඔක දැනෙන්නෙත් නෑනේ. හැබැයි ඉතින් මේ තාක්ෂණික දියුණුවත් එක්ක කොහොම හරි මොන හරි මේ ක්‍රමයකින් කොහේ හරි ලුණු රසය කොහෙන් හරි මතු කරගන්න පුළුවන් වෙයි. හැබැයි ගංගානම් ගඟ තියෙන ඊටා පළල් තැනක් නිසා ඒ ගඟට ලුණු කැටයක් දැනෙන්නේ. හැබැයි පොල් කට්ටකට දිය කරාම ඒක හොඳට දැනෙනවා. ඒ වගේ ළමයාගේ හිත වැඩිහිටියා දක්වාම මිනිසුන්ට තියෙන පටු චින්තනයක්. දහම් පාසලේදීවත් ඒ චින්තනෙ විවෘත කරන තැනක ධර්මී මතු වෙලා නැහැ. දහම් පාසලෙන් කරන්නේ සුද්ධෝදන රජුරුවන්ගේ තාත්තා කවුද, අම්මා කවුද, මහාමායාවගේ අම්මා කවුද, තාත්තා. ඉතින් ඒවා වැඩන්නේ නෑනේ. දැන් සුද්ධෝදන රජුරුවන්ගේ අම්මම මම දැනගත්ත කියලා මගේ දුක ඉවර වෙනවා. ඒ කියන්නේ මේක ප්‍රායෝගිකව හුරු කරන විදිහ එකක් ළමයින්වත් නැහැ. ජීවිතේට හුරු. ජීවිතේ ඊට පස්සේ ඒ ළමයාට එහෙම පන්නරයක් නොලැබීම නිසා එයා හිතන්නේ මේ වචන හොය ගියාම හරි. ඒකනේ දැන් ওই මෑත කාලේ ලංකාවේ බුදුහාරු පහළ වුණා කියන එකක් හොයන්නේ. එහෙමයි. දැන් පහුගිය කාලේ රාවණා ගැන හෙව්වා. මම කියන්නේ රාවණා ගැන තොරතුරු ප්‍රාමාණිකව එකතු කර ගැනීම ඉතා වැදගත් අවස්ථාවක්. මං රාවණා ඇත්තද නැත්තද ඔය මොකක්වත් මෙතන කියන්නේ නැහැ. හැබැයි මිනිසුන්ට එක දෙයක් තියෙනවා. ඒ තමයි අතීතකාමී. බුදුහාමුදුරුව හරි කමන්නේ අපි කෙනෙක් කියලා හිතලා සතුටු වෙන්න බලන ලාමක බොහොම දිලිඳු අහිංසක සතුටක් මිනිසුන්ට තියෙන. අපේ නම් තමයි අපේ සතුට වැඩි වෙන්නේ. හරි ආසයි ඒකට. ඒ කියන්නේ බුදුහාරෝ අපේ කෙනෙක්, බුදුහාරෝ පහළ වුණේ මේ කුරුණෑගල පැත්තේ. ඊට පස්සේ උන්වහන්සේ මේ ගොඩ උනේ මහවැලි ගඟෙන්. ඔය කතා ටික කවුරු හරි හාඳුරු කෙනෙක් නිින්දෙන් නැගිටලා හරි එහෙම ඉන්නවනේ. එකපාර මේ හීනෙන් නැගිට්ටා වගේ මේ මනෝප්‍රාන්තික තත්ත්ව එහෙමයි. ඒවා ඔස්සේ මට මේ දෙවියෙක් ඇවිල්ලා මෙහෙම කිව්වා, මෙහෙම කතාවක් යනවා, එහෙම මට කෙනෙක් ඇවිල්ලා කිව්වා අය. එතකොට මේ සාදු කියලා වැඳගෙන අහගෙන ඉන්නවා. ඒ වගේ දූපත් මානසිකත්වයක් තියෙන ලංකාවේ. දැන් කුරුණෑගල පැත්තේ බුදු කෙනෙක් පහළ වෙලා මේ කාලේ කිව්වොත් ඒකටත් බස් අරගෙන යන්න මිනිස්සු ඉන්නවනේ. එහෙමයි. දැන් මේ කාලේ හොඳටම දන්නවා තව බුදු කෙනෙකුට ඉඩක් නැහැ මේ යුගේ.
ඒක හරියට ඒක හරිම ලස්සන උදාහරණ වලින් උන්වහන්සේ දේශනා කරනවා. මිලින්ද රජුරු එක වෙලාවක අහනවා ස්වාමීනි බුදුවරු දෙන්නෙක් එක පෘථුවියක පහළ වෙන්නේ නැත්තේ ඇයි කියලා. උන්වහන්සේගේ එකම උත්තරය තමයි මහණෙනි මේ මහරජ බුදුවරු දෙන්නෙක් එකවර පහළ වෙන්න නොවෙන්න හේතුව තමයි එක බුදු කෙනෙක් දරාගත්ත පෘථුවියට තවත් බුදු කෙනෙක් දරා ගන්න බෑ කියනවා. එතකොට කෙනෙක් කියන්න පුළුවන් මේ ස්කන්ධ ශරීරේ නෙමෙයි. ඔළුවට එන්නේ මේ ස්කන්ධ ශරීරේනේ. ස්කන්ධ ශරීරේ නෙමෙයි බුදු කෙනෙක් ගුණ වශයෙන් දරා ගන්න මේ පෘථුවියට බෑ. ඒක හරියට නැවක් තියනවා ඒ නැවට දරා ගන්න පුළුවන් පුංචි නෞකාවක් ඒකට ටොන් 500යි කියලා හිතන්න. ටොන් 500ක් දරා ගන්න පුළුවන් පොඩි නැවකට පුංචි නැවකට ඒ වගේම ටොන් 500ක් දැම්මොත් මොකද වෙන්නේ? නැව ගිලෙනවා, නැව පෙලෙනවා, නැව යට යනවා, නැවට දරා ගන්න බැරි වෙනවා. ඔබවහන්සේ කියන්නේ මේ අසීමිතයි කියන එක. අසීමිතයි. නේ මම කියන්නේ මේ බුදු කෙනෙක් ගැන මම මේ කියලාගෙන ඉන්නේ. ඊට පස්සේ ඒ වගේම බුදු කෙනෙක් එක බුදු කෙනෙක් දරා ගන්න පෘථුවියට තව බුදු කෙනෙක් දරා ගන්න බෑ. හේතුව තමයි මේ පෘථුවිය පවා ගිලෙන්න පටන් ගන්නවා. මේ පෘථුවිය පවා යට යන්න පටන් ගන්නවා. ඒ බුදු කෙනෙක්ගේ ගුණස්කන්ධය දරා ගන්න බෑ. හේතුව තමයි දැන් ඒක තේරුම් ගත්ත කෙනෙක් දන්නවා බුදුවරු දෙන්නෙක් මේ පෘථුවිය ඉඩ නැහැ කියලා. ඒත් අද බුදු කෙනෙක් අපේ රටේ ඉන්නවා, අහවල් තැන ඉන්නවා කෝත යන්න කොටසක් ඉන්නවා. ඒ වගේ හරිම දුප්පත් හරි පටු චින්තනයක් තියෙන. ඒකයි මම අර ඉස්සල්ලා කිව්වේ ලෝණපල සූත්‍රයේ මේක නිකන් පොල් කට්ටේ ලුණු රහ දැනෙනවා වගේ එකක්. චින්තනීය පළල් වෙන්න තමයි යා නිදහසේ ජීවත් වෙන්න පටන් ගන්නේ. බුදුදහම කියන්නේ පුදුම තරම් නිදහස හිතන්න උගන්වපු එක. ඒක කොච්චර නිදහස හිතන්න කිව්වද කියනවා නම් උන්වහන්සේ අන්තිමටම කියනවා මහණෙනි නුඹලාට මගේ බුද්ධත්වයේ ගැන ප්‍රශ්න තියෙනවා නම් හංගගෙන ඉන්න පාහන්න කියනවා. අන්තිම වෙලාවේ කියනවා විමුක්තිය ගැන හරි ඥානය ගැන හරි බුදුන් වහන්සේ ගැන හරි ශ්‍රාවකයෝ ගැන හරි සංඝයා ගැන හරි ප්‍රශ්න තියෙනවා නම් මහණෙනි මගෙන් කෙලින් අහන්න කියනවා. ඊට පස්සේ තමයි මේ ධර්මයේ ප්‍රත්‍යක්ෂ වෙනකන් හිතට දැනෙනකන් පිළිගන්න ඕනේ. මේ අපි කියන කතාන්දර Tamanගේ හෘද සාක්ෂියට තදේට දැනෙනකන් පිළිගන්න ඕනේ. හැබැයි නිකම්ම ප්‍රතික්ෂේප කරන්න ඕනත් නැහැ. දැන් ලංකාවේ ඉන්නව කොටසක් එයාගේ දෘෂ්ටියෙන් බලලා එයා ප්‍රතික්ෂේප කරලා දානවා. ඒ කියන්නේ බුදුදහමට ගරහන්නම බලාන කොටසක් ඉන්නවනේ. එහෙම. ඒතර බුදුදහමට හැම වෙලාවකම කොහෙන් හරි කමක් නැහැ පහරක් දෙන්නම් කියලා බලාගෙන ඉන්න කෙනෙක් මේකේ කොහෙන් හරි අඩුවක් හොයනවා. හැබැයි ඇත්තම කතාව තමයි නිදහසේ ධර්මයේ ගලප ගන්න කෙනෙක් ප්‍රත්‍යක්ෂ වෙනකම් පිළිගන්න ඕනේ. ඔකට ලස්සන දේශනාවක් තමයි බුදුරජාණන් වහන්සේ දේශනා කරනවානේ ඇතෙක් හොයාගෙන යනකොට ඇතා දකින්නකම් පිළිගන්න එපා කියලා. ඇතෙක් හොයාගෙන යන මිනිහෙක් මේ ඇතෙක්ගේ අඩිපාර දැක්කත් පිළිගන්න එපා කියනවා. ඒ වගේම අඩිපාරක් තියෙනවා දලපාරක් තියෙනවා ඒත් පිළිගන්න එපා. අඩිපාරයි දලපාරයි අතු කඩලා දාලා තියෙනවා ඒත් පිළිගන්න එපා. චද්දන්ත කුලේ හස්ති රාජෙක් දකින්නකම් ඇතෙක් ඉන්නවා කියලා විශ්වාස කරන්න එපා. ඒක කොච්චර ඉන්ද්‍රිය ප්‍රත්‍යක්ෂද බලන්නකො. මේ ධර්මයේ Tamanට දැනෙනකම් පිළිගන්න ඕනත් නැහැ ප්‍රතික්ෂේප කරන්නත් ඕනත් නැහැ. නිදහසේ ගලපලා බලන්න තියෙන. ඒ නිසා අපිට හැමෝටම කියන්න තියෙන්නේ බුදුන් වහන්සේගේ වැඩපිළිවෙල ඔය නාම ගෝත්‍ර මතක තබා ගැනීමෙන් පූර්ණේ වෙන එකක් නෙමෙයි. ඒක ජීවිතේ හුරු කරන්න ඕන එකක්. උන්වහන්සේ කියපු විදියට ජීවිතේ වඩන්න ඕන එකක්. දැන් ආර්ථික කළමනාකරණය තුල වුණත් ආර්ථිකය හොඳට සුරක්ෂිත කරගන්න පුළුවන් බුදුහාරු කියපු විදියට. අර වියග්ගපජ්ජ සූත්‍රයේම මතක් කරනවා මහණෙනි දොරටු 4කින් වතුර එනකොට මේ වැවකට ඒ වගේම දොරටු 4කින් වතුර පිට කරන්න ඕන කියනවා. එහෙම. දොරටු 2කින් වතුර එනකොට දොරටු 4කින් වතුර එළියට යවලා බෑ කියනවා. ඒ වගේම දොරටු 4කින් වතුර එනකොට දොරටු 2ක් විතරක් ඇරලා තිබ්බට බෑ කියනවා. ඒක බැම්මට හානි වෙනවා කියනවා. මහණෙනි හොඳට ධනෙ උපයන්න ඒ උපයන ධනෙට හරියන විදියට හොඳින් පරිභෝජනය කරන්න කියලා නෙමෙයිද මේ කියලා තියෙන්නේ. ඒතර ඕක දන්නේ නැති කෙනෙක් කියන්න පුළුවන් බුදුදහම අසුභවාදී අනිත්‍ය ගැනම කියනවා. අපේ ජීවිතයේ සතුටින් ඉන්න විදිය බුදුහාර අපිට කියලා නැහැ. ඔය වගේ එකක් හිතන්න පුළුවන්. හැබැයි මම මෙහෙම එකක් කියන්න ඕන. බුදුන් වහන්සේ තරම් සතුටෙන් ඉන්න උගන්වපු කෙනෙක් නෑ. හේතුව තමයි උන්වහන්සේගේ සතුට වෙන ක්‍රමේ මං කියලා දෙන්න. උන්වහන්සේ දැන් මිනිසුන්ට තියෙන බරපතල ප්‍රශ්නේ තමයි හොඳයි ඔබ වහන්සේලා කියන එක ඇත්තනම් අපිට කියන්න සතුටු වෙන්නේ කොහොමද? ඒක තමයි බැරෑරුම් ප්‍රශ්නේ. උන්වහන්සේ සතුටු වෙන්නේ කියන්නේ අතීතයට හිත යවන්නෙත් නැතුව අනාගතයට හිත යවන්නෙත් නැතුව මේ වෙලාවේ ඉන්න කියන එක. ඒතර මේ වෙලාවේ ඉන්න එකට අපි වචනයක් කියනවා සතිපට්ඨානයි කියලා. දැන් ඔය වචනේ කිව්වහම මිනිස්සු හරිම පිළිකුල් කරනවා. ඕක අර අපි ඉස්සෙල්ලා කිව්වා වගේ අර මයින්ඩ්ෆුල්නස් කියලා ආවට පස්සේ සාදු කියලා ඔළුව ඉක්මනින් අල්ල ගන්නවා. ඇයි වෙන එකක් නේ ලස්සන වචනයක් ඒ බටහිර ගැතිකම නම් ඔළුව උඩ තියාගෙන ඉන්න જાතියක් නේ අපි.
එතකොට බටහිරින් එන ඕන කුණු ගොඩක් අල්ලගන්න ලෑස්ති. ඒකේ වරදකුත් නෑ ඒක පැත්තකින්. මොකද මේ හැම දෙයක්ම බටහිරින් හම්බුනේ. අපි හැමදෙරෝනේ මෙතනදී ජනතාව කියන තව කාරණයක් තමයි පාලකය හොඳට කාලා බීලා අපිට පටි තද කරගන්න කියනවා. පාලකය හොඳට කනවා බොනවා අසනීපයක් වුණාම මවුන්ට් එලිසබෙත් රෝහලට යනවා. එතකොට හොඳට කනවා බොනවා කිසි ප්‍රශ්නයක් නැහැ. උන්ගේ පරම්පරාවල් සියල්ලම දැන් දනවත් අපිට පටි තද කරගන්න කියනවා කියලා. මේ සංකල්පය ඔබ වහන්සේ කොහොමද? ඇත්තටම ඔක ටිකක් දේශපාලනික කෝණයකින් බැලෙන තත්ත්වයේ ඊතාර්බුදකාරී මාතෘකාවක්. නමුත් දැන් වැදගත්ම දේ තමයි අපිට උන්වහන්සේ උගන්වලා තියෙන ක්‍රමයක් තමයි හැම වෙලාවකම ලෝකයේ මේ කර්ම න්‍යාය ඔස්සේ තව විදිහකින් කිව්වොත් හේතුඵලවාදයේ ඔස්සේ බලන්න කියන එක. දැන් හේතුඵලවාදයේ ඔස්සේ බලනකොට බොහෝ ප්‍රශ්න විසඳෙනවා. හේතුඵලවාදයේ ඔස්සේ බලනකොට අර්බුද නැහැ. දැන් ලෝකේ යම් කෙනෙක් සැප විඳිනවා නම් දැන් උනක ලස්සන කතාවක්. ලෝකේ යම් කෙනෙක් සැප විඳිනවා නම් ඒ සැප විඳින හැම කෙනෙකුටම සසර විපාකයක් බලපාලා තියෙනවා. එතකොට ඔය හේතුඵලවාදයේ තේරුම් ගත්ත කෙනෙක් රජෙක් වෙන්න පුළුවන්, ඇමතිවරයෙක් වෙන්න පුළුවන්, අහල පහල ගෙදරක කෙනෙක් වෙන්න පුළුවන්. එයාගේ සැපයට විරුද්ධ වෙන්නේ නැහැ. ඊට වඩා ලංකාව වගේ රටක බලනකොට ඉතින් මේ පාලකයෝ පත් කිරීමේ වගකීමත් අපිට පැවරිලා තියෙද්දී ඒ වගේ රොඩු ටිකක් පාර්ලිමේන්තුව වලට යවන එක රටේ පාලකයෝ විදිහට පත් කරන එකේ අර්බුදේ මම වගකීම් ගන්න එපාය. එතකොට අපේ වගකීමනේ. මම කියන්නේ ඒ වගේ පහළ තැනක ඉඳලා මම මේක මේ සාකච්ඡාව කතා කරන්න කැමති නෑ. ඒ නිසා මම මේක ඊට වඩා ගැඹුරු කතාවක් කියන්නම්. දැන් ලෝකේ යම් කෙනෙක් සැප විඳිනවා නම් ඒ සැපයට උදව් වෙන්නේ සසර පුණ්‍ය සංස්කාර. බුද්ධ දේශනාව එහෙමයි විශ්වාස කරන්නේ. සසර පින නිසා තමයි යම් කෙනෙක් සැප විඳින්නේ. එතකොට ඔබතුමිය කෙරෙහි මගේ හිතේ ඇති වෙනවා නම් ඔබතුමිය ගෙදර ඔබතුමිය ගේ හදාගත්තාම වාහනයක් ගත්තාම මට හිතෙනවා නම් මෙයා හොඳට දියුණු වේගන යනවා කියලා මගේ හිතේ පටිගයක් වැඩෙනවා නම් පටිඝානුසයක් වැඩෙනවා නම් මම ධර්මයෙන් බලලා තේරුම් ගන්න ඕන මේ වැඩෙන්නේ මම මෙයත් එක්ක හතුරුකම් කරන්නේ පිනට. ඒ කියන්නේ පුණ්‍ය සංස්කාරات එක්ක තමයි මගේ ගැටීම තියෙන්නේ. එතකොට සසර පුණ්‍ය සංස්කාරات එක්ක යන අකුසල් සංස්කාරات එක්ක යන ගනුදෙනුවක් තියෙන්නේ කියලා දන්න කෙනෙක් කිසිම දවසක ගැටීමක් හදාගන්නේ නැහැ. එයාට හොඳම දේ තමයි ඔය සියල්ලම අතහැරලා වැදගත්ම දේ දැන් මෙහි ඉඳ වෙන කාලේ ටිකයිනේ. අවුරුදු 60කින් විතර මේ වැඩේ ඉවර කරන්න වෙනවා. අවුරුදු 60ක් වගේ පුංචි කාලයකින් මේ වැඩේ නතර කරන්න වෙනවා නම් මේ 60 විතර කාලේ සතුටින් ඉන්න එක නෙමෙයිද හොඳ? එහෙම. එතකොට මේ අවුරුදු 60ක විතර කාලේ හිත පීඩාවෙන් වේදනාවෙන් සෝසුසුම් හෙලාගෙන දුක් වෙලා වැරහැලි ඇඳගෙන ඉන්නවට වඩා අද තමයි හොඳම ඇඳුම අඳින්නේ කියලා මේ වෙලාවේ හොඳට ඇඳලා ඉන්න එක ඉතා වැදගත් අවස්ථාවක්. ඇයි බුද්ධ දේශනාව කියන්නේ මේ මොහොත තමයි වැදගත්ම මොහොත. මේ වෙලාව තමයි වැදගත්ම වෙලාව. මේ මොහොත ඉතා වැදගත් අතීතයටයි අනාගතයටයි වඩා. අද මිනිස්සු සතුටෙන් නැති වෙන්න ප්‍රධාන හේතුවක් තමයි එක්ක අතීතය ගැන හූල්ලනවා. අපරාධේ අතීතේ මම මෙහෙම හිටියා මේ විදියට හිටියා මගේ ගනුදෙනු මෙහෙම තිබ්බා අතීතේ හූල්ලනවා එක්ක අනාගතයට යනවා. ආපු නැති අනාගතයට යන එක බුදුදහම විරුද්ධයි. හේතුව තමයි මේ ගෙවෙන්නේ අවසාන රාත්‍රිය වෙන්න පුළුවන්. එහෙම. එතකොට ආපු නැති අනාගතයකට යන්නෙත් නැතුව පහුගිය අතීතේ ඒකත් වෙනස් කරන්න බෑනේ. පහුගිය අතීතයටත් යන්නේ නැතුව මේ වෙලාව තුල ඉන්න පුරුදුනොත් ඒක පුරුදු කරන්න ඕන. ඒකට කියන්නේ සතිමත් බව කියලා. ඒ සතිය කාලයක් පුරුදු කරන්න ඕනේ. ඒක මේ පැයෙන් දෙකෙන් ඇති වෙන්නේ නැහැ. ඒක කාලයක් පුරුදු කරනකොට ඒ සිහිය ස්ථාවර වෙන්න පටන් ගන්නවා. ඒ කියන්නේ මේ මොහොත තුල ජීවත් වෙන එක Tamanගේ කලාවක් වෙනවා. ඊට පස්සේ යාට ලොකු ප්‍රශ්න නෑ. දැන් ඊයේ බැන්න කෙනා අද හම්බුණාට පස්සේ හරි හොඳට hina වෙලා කතා කරන්න පුළුවන්. ඇයි? ඒ අයියේ එක ඊයේ තියලා ඇවිල්ලානේ. එහෙම. දැන් බුදුරජාණන් වහන්සේ ළඟට එක වෙලාවක ලස්සන සිද්ධියක් උන්වහන්සේ පිණ්ඩපාතේ වැඩම කරලා වස්සාන ඍතුවක්ම ආහාර නැතුව හිටියානේ. ඒ ආහාර නැතුව ඉන්නකොට උන්වහන්සේට හම්බුනේ ගොරෝසු ආහාර. එහෙමයි. එක දවසක් යව කියන ගොරෝසු ආහාරක් උන්වහන්සේට දානෙට හම්බෙනවා. උදේම හාමුදුරුවෝ මොනවා හරි කොටනවා ඇහෙනවා. කොටනවා ඇහෙනකොට බුදුරජාණන් වහන්සේ කතා කරලා අහනවා මහණෙනි කවුද අර මොනවද කොටන්නේ අර කියලා. එතකොට උන්වහන්සේට කියනවා ස්වාමීනි මේ දවස්වල දානි නෑ යව කියලා ගොරෝසු හාලකින් අග්ගල හදලා අපි වළඳනවා. හොඳයි ආනන්ද මටත් අද ගේන්න මාත් අද යවහල් වළඳන්නම් කියලා හිත හදාගත්තා. හේතුව තමයි උන්වහන්සේ අතීතයේ තියලා ඇවිල්ලා තිබුණා. ඊයේ කොසල් රජුරුන්ගේ කෑම උන්වහන්සේගේ ඔළුවේ තිබ්බේ නෑ.
ඊට පස්සේ හෙට කන එක ගැන ඔළුවේ තිබ්බේ නැහැ. මං කියන්නේ අපේක්ෂා සහිතව නම් ආහාර ගන්නේ ආහාරය තුල උනත් පුදුම සතුටෙන් ඉන්න පුළුවන්. එතකොට අද හම්බෙන්නේ පරිප්පුයි බතුයිද කියන එක අදාළ නැහැනේ. මම කියන්නේ මිනිස්සු සතුටු වෙන විදිය දන්නේ නැහැ කියන එකයි. අපේ හැමතුරුනේ දැන් අපේ වගේ රටවල් වලට ඉතා හොඳට අලෙවි කරන්න පුළුවන් සංකල්පයක් තමයි ධනාත්මක චින්තනය. ඔබ සතුටින් නැත්තම් ඔබට පුළුවන් ධනාත්මක චින්තකයෝ ඕනෑ තරම් ඉන්නවා. දේශන වලට වැඩමුළු වලට එන්න කෙලිවර වෙලා අපිට සතුටින් සිටීමේ මාර්ගය ඒ උදවිය පැහැදිලි කරලා දෙනවා. ඉතින් අපිත් මේව අහගෙන ඉඳලා දෙනවා අපි වෙන දහලා නැති කතා ටිකක් හොඳයි තමයි මේ කියන ඒවා අමුතු ටිකක් එහෙමයි කියලා. දැන් මේ ධනාත්මක චින්තනය දැන් මට හැම මොහොතේම අපේ හැමතුරුනේ කවුරු හරි චින්තකයෙක් එහෙම දෙයක් දේශනා කරා කියලා මට හැම වෙලේම සතුටින් ඉන්න බෑ. මට හැම දෙයක් දිහාම සුබවාදී බලන්න බෑ. මම පෘථග්ජන පුද්ගලයෙක් හැටියට මට තරහ යනවා, මට වේදනාවක් ඇති වෙනවා, මට කලකිරීම ඇති වෙනවා. ඒ නිසා ඔය කියන ධනාත්මක චින්තනයෙන් හැම වෙලෙම ජීවිතේ දිහා බලන්න මට බෑ. මේ ධනාත්මක චින්තනය කියන දෙයට බුදුදහමේ තියෙන තැන මොකක්ද? ඇත්තටම බුදුන් වහන්සේගේ ධනාත්මක චින්තනයේ ඉතා වැදගත් වචනයක් තමයි අනිත්‍යතාව. දැන් කෙනෙක් කියන්න පුළුවන් අනිත්‍යතාවය නම් කොහොමද අනේ සතුටෙන් ඉන්නේ කියලා. දැන් උන්වහන්සේලා දේශනා කරන ඉතා වැදගත් වචනය තමයි විපරිණාමය. ඒ කියන්නේ මේ පවතින උන්වහන්සේගේ ධනාත්මක චින්තනය ඉතා ගැඹුරු වචන 5ක් හොයාගත්තොත් එහෙම ඒක උඩින්ම තියෙන එකක් තමයි අනිත්‍යතාවයයි විපරිණාමයයි. එහෙම. ඒ කියන්නේ මේ පවතින තත්වයේ මහණෙනි හැම වෙලාවකම වෙනස් වෙනවා. ඕනම වෙලාවක වෙනස් වෙන්න පුළුවන්. ඒ වෙනස් වීම බලාපොරොත්තු වෙමින් ඒක තමයි යහට ඇහෙන සුන්දරම වචනේ. මොකද එහෙම වෙනස් වීම බලාපොරොත්තුෙන් ඉන්න කියන එක මේ පැත්තෙන් අහලා අනිත් පැත්තෙන් පිට කරලා යන කෙනෙකුට නම් යාට ඉතින් පසුතැවීමෙන් තමයි ඉන්න වෙන්නේ. හැබැයි මේ පවතින දේවල් ඕනම වෙලාවක වෙනස් වෙන්න පුළුවන් කියන එක හිතේ තියාගෙන හිටියොත් එයාට වෙනස් වීම තුල විඩාවක් දුකක් පීඩාවක් නැහැනේ. දැන් මේ ඇඟට වෙන්න පුළුවන් ලොකුම දේ තමයි මේක ඉවර වෙලා යන එකනේ. ඒ කියන්නේ මේ ඇඟ මරණයටපත් වෙන එකනේ. එතකොට උන්වහන්සේ කියනවා මේ වෙලාවේ මරණ ඕනම වෙලාවක මේ පවතින තත්ත්වය වෙනස් වෙන්න පුළුවන්. ඔබට කලින් ඔබේ දරුවා නැති වෙන්න පුළුවන්. ඒක ලෝකේ රිද්මයක්, ඒක ලෝකේ ආවේනික දෙයක්. මේක තේරුම් අරගෙන හිටියට පස්සේ එයාට වෙනස් වීම තුල කිසිම ප්‍රශ්නයක් නැහැ. ඔය බන්දුල මල්ලිකා කියලා බුද්ධ කාලේ හිටිය නෝනා කෙනෙක් ඉඳලා තියෙනවා. එයාට දරුවෝ ගොඩක් ඉඳලා තියෙනවා. අන්තිමටම එක දවසක් කෑම බෙද ඉද්දී එයා මේ සංඝයාට දානි දෙනවා. දෙන වෙලාවක එයාගේ මේ අස්වැග්ගේ පිටේ මිනිස්සෙක් ඇවිල්ලා පොඩි තුණ්ඩු කෑල්ලක් දීලා ගිහින් තියෙනවා. එතකොට මේ තුණ්ඩුව දිහා බලලා එයා ඒක ඉනි ගහන දානි බෙදනවා. එහෙමයි. එතකොට දානි බෙදනකොට මේ එක කාන්තාවක් යතින් දානි භාජනයක් බිමට වැටලා බිඳෙනවා. එහෙමයි. බිඳුනහම උන්වහන්සේ අහනවා භික්ෂුවක් මේ ඔයා මොකද හැරිලා බැලුවේ පිටිපස්සේ කියලා. එතකොට එයා කියනවා ස්වාමීනි ඔය කැඩිච්ච එක ගැන නෙමෙයි මම බැලුවේ කවුද භාජනයක් වැටුවේ කවුද සංඝයාගේ ඇඟටවත් වැටුණාද කියලා මම බැලුවේ කියලා. ඒ වෙලාවේ ඇයි කියනවා ස්වාමීනි මං ඔය කැඩෙන ඒවා ගැන හිතන්නේ බින්දෙන ඒවා ගැන හිතන්නේ කියලා අර ඉනේ කහගත්ත පොඩි කොළ කෑල්ල පෙන්නනවා. එහෙමයි. ඒකේ ලියලා තියෙනවා මහත්යත් එක්ක දරුවෝ ටික එක්තරා ආක්‍රමණශීලී පිරිසක් විසින් ඝාතනය කරලා ගිහින් කියලා. ඒ දානේ පැවැත්වෙන මොහොතේ. දානේ පැවැත්වෙන මොහොතේ. එතකොට දැන් එයා දානේ බෙදනවා. දැන් අද ඉන්න කෙනෙක් නම් කෑ ගහලා අඬයිනේ අනේ හාඳුරනේ අපිටමයි මේවා වෙන්නේ. අයි හාඳුරනේ මෙච්චර දන් දෙන අපිටම වෙන්නේ. ඕකනේ ඔළුවේ වැඩ කරන්නේ. මේ මොකුත් කරන්නේ නැතුව අසත්පුරුෂකම් කරගෙන ඉන්නවා. මේ මිනිසුන්ට කිසිම ප්‍රශ්නයක් නැහැ. ඒගොල්ලෝ හොඳට ඉන්නවා. හාඳුරනේ අයි මේ වගේ අපිට විපාකවත් නැත්තේ කියලා පෙරලි කෑ ගහයිනේ. එතකොට වෙනස් වීම අපේක්ෂාවෙන් හිටියට පස්සේ ඇත්තටම වෙනස් වෙනකොට ප්‍රශ්නයක් නැහැනේ. එහෙමයි. එතකොට අද ඉන්න මිනිසුන්ට තියෙන ප්‍රශ්නේ තමයි ඒගොල්ලෝ වෙනස් වීම ගැන අදහසක් නැහැ. ඒගොල්ලෝ හිතන්නේ මේ කාලා බීලා ගෙවන ජීවිතේ හැමදාමත් තියෙයි කියලා. ඒක වෙනස් වෙනකොට ඒගොල්ලොන්ට දරා ගන්න බෑ. මනස අවුල් වෙලා යනවා. අද තියෙන ලොකුම ප්‍රශ්නේ තමයි Tamanගේ තියෙන කුණු ටික Taman අයින් කරන්න කැමති නැතිකම. ඒ Tamanගේ මනස නිදහස් වෙන්නේ එතකොට. කැළඹෙන වේගයෙන් අඩු වෙන්න පටන් ගන්නවා එතකොට. මිනිසුන්ගේ මනස වේගයෙන් කැළඹි තියෙන්නේ. මේ කැළඹෙන එක නවතින්නේ බුදු කෙනෙක්ගේ ධර්මයේ තුලින්. සම්පූර්ණයෙන්ම මේක නවතින්න පුළුවන්. මේ කැළඹෙන එක සම්පූර්ණයෙන්ම නැවතුණා මේ අය ආයේ උපදින්නේ නැහැ. ඒ අයට කියනවා රහත් වුණා කියලා. මේ කැළඹෙන එක ඇත්තටම මේ භ්‍රමණ වේගය වැඩි වෙන්න තමයි මේ මනස දරුණු විදියට අවුල් වෙලා යන්නේ. එහෙමයි. දැන් අපිට හොඳටම තේරෙනවා භ්‍රමණේ වැඩි වෙනකොට පීඩනේ වැඩිනේ. සාමාන්‍ය ඕන කෙනෙක් දන්න දෙයක්නේ.
එතකොට මේ භ්‍රමණයේ වැඩි වෙනකොට පීඩනයේ වැඩි නම් භ්‍රමණයේ අඩු වෙනකොට පීඩනය අඩු වෙන්න ඕනනේ. එතකොට මිනිසුන්ගේ සිතුවිලි වල වේගය වැඩි යද වෙනකොට. ඒ සිතුවිලි වල වේගය වැඩි නිසා මිනිසුන්ට සතුටින් ඉන්න බෑ. ඒ නිසා අපි කියන්නේ ඔබට ඉන්න පුළුවන් උපරිම කාලය අවුරුදු 50ක් 60ක් විතර. ඒ නිසා අවම බලාපොරොත්තු ටිකක් තියාගන්න. ලැබිච්ච දෙයකින් සතුටු වෙන හිතක් හදාගන්න බලන්න. ලැබිච්ච දෙයකින් සතුටු වෙන හිතක් මේ එකපාර හම්බ වෙන්නේ නැහැ. කාලයක් පුහුණු කරන්න ඕන. ජීවිතේ එක පැත්තකින් සරල භාවනාවක් තියාගන්න. ඊටාම සරල භාවනාව. කෙනෙක් කියන්න පුළුවන් මේ කාර්යබහුල ජීවිතේ මොන භාවනාවද හාමුදුරුවනේ කියලා. මේ කාර්යබහුල ජීවිතේ විනාඩි 5ක් විතර උදෙන්ම නැගිටලා මෛත්‍රිය වඩන්න පුරුදු වෙන්න. වැඩ කරන ආයතනයේම පොඩ්ඩක් S2 පියාගෙන Tamanගේ ඇඟ වැඩ කරන විදිය විනාඩියක් බලාගෙන ඉන්න. මම ඔකට සරල ක්‍රමයක් කියනනම් අඩුම පැයකට විනාඩි 2ක් භාවනා කරන්න. පැයකට විනාඩි 2ක් මේ පැයෙන් පැයට කරන්න ඕනේ නැහැ. බැරිම වුණොත් පැය 3ක් විතර කරන්න බැරි වුණොත් විනාඩි 6ක් විතර එකවර හිත හුරු කරන්න. එහෙම. මොකද මේ හිත අකුසල් වලින් වැහිලා යනකොට තමයි මේ දරුණු අරුබුදේ මතුවෙන්නේ. දැන් ඔකට හොඳම දේ තමයි බුදුරජාණන් වහන්සේ ඔකට ලස්සන ක්‍රමයක් කියලා දෙනවා. විතක්ක සන්තාන සූත්‍රේ. හිත අකුසලයෙන් වැහිලා යනකොට කැළඹෙන එක අඩු කරගෙන කොහොමද සතුටෙන් ඉන්නේ කියලා. දැන් පළවෙනි එක තමයි අකුසල් සිතක් ආවට පස්සේ ඒක කුසලයෙන් පෙළන්න පුළුවන්. අකුසල් සිතක් ආවම ඔන්න ඒක කුසලයෙන් තවනවා. ඒක හරියට බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා මේ උන්වහන්සේගේ දේශනාවේ බලවත් අකුසල් සිත මතුවේවි එනකොට ඒක කුසල් සිතක් හිතලා අයින් කරගන්නවා. අද මිනිසුන්ට එහෙම එකක් නැහැ නේ. ඒකනේ මං කිව්වේ ධර්මයේ නැහැ කියලා. අද මිනිසුන්ගේ හිතේ පසුතැවීමක් විඩාවක් ඇති වෙනකොට ඒක ඔයා සින්දුවක් අහනවා. ඒක වරදක් නෑ ඇත්තටම. මං කියන්නේ ඒකෙන් අර ඒකට වඩා තෘප්තියක් ධර්මයේ තුලින් හදාගන්න පුළුවන් ධර්මයේ දන්න කෙනාට. ධර්මයේ දන්නේ නැති කෙනාට මේක තවත් එක විහිළු කතාවක් විතරක් වෙන්න පුළුවන්. එහෙමත් බැරි නම් උන්වහන්සේ දෙවණියට කියනවා මහණෙනි අකුසලයේ බලවත් වෙවි එනකොට මහණෙනි ඒ අකුසලේ විපාක හිතන්න කියනවා. එහෙමයි. දැන් විපාකේ හිතනවා කියන්නේ දැන් මොකක් හරි වරදක් වෙනවා ඒ වරද උඩු දුවනවා දැන් කේන්ති යනවා කැළඹි එනකොට විපාකේ හිතනවා. ළඟ ඉන්න කෙනෙක් විපාකේ මතු කරා කියලා හිතන්නේ. ඔයා ඔහොම කරන්න එපා. ඔයාට ලොකු හානියක් වෙයි. ඔයාට හිරේ යන්න වෙයි. එහෙමත් නැත්නම් ඔයාට මේ ප්‍රශ්නේ නිසා දුරටම ගියොත් මරණින් පස්සේ නිරේට යයි ඔයා. බෞද්ධයෙක් නම් එහෙම හිතන්න පුළුවන්. එතකොටත් එනවා නෑ මම යනාපායක යනවා. හොඳ වැඩක් කරලා තමයි මම නවතින්නේ වගේ ඒක මතුවේවි එනවා. එතකොට උන්වහන්සේ මතක් කරනවා මහණෙනි එතනම නවතින්න කියලා. එතකොටවත් කැළඹෙන එක නවතේ. හරියට ඇස් පේන මිනිහෙක් ඇස් දෙක පියා ගන්නවා වගේ. ඒත් කැළඹි එනවා කියලා හිතන්න. ඒත් අරකම ඇවිස්සි එකපාරම ඔළුවට එනවා. ඒ වෙලාවට උන්වහන්සේ දේශනා කරන අන්තිමටම මහණෙනි ඒකේ අන්තිම කාරණේ තමයි බැරිම නම් දතට දත තියලා දිවට තල්ලෙන් තියලා තද කරලා හරි නවතින්න කියනවා. දැන් මේ විදිය ගැඹුරු ක්‍රමවේදයක් ජීවිතේ හුරු කරන්නේ නැති කෙනෙකුට අනේ ඔය කියන විදියට හිත හදාගන්න පුළුවන් වේද කියලා විශාල ප්‍රශ්නයක් තියෙනවා. ඒ නිසා අපි දක්ෂ විය යුතුයි අදවත් බුදුදහම භාවිතා කරන්න. දැන් අපේ හාමුදුරනේ අපි විශේෂයෙන් ආසියාතික රටවල් ඉන්දියාව අපේ වගේ රටවල් වල විශාල සංස්කෘතියක් තියෙනවා. අපේ ජීවිත බොහෝ වෙලාවට මේ සංස්කෘතියත් එක්ක බැඳිලා තියෙනවා. දෙමව්පියෝ එක්ක, ඥාති හිත මිත්‍රාදීන් එක්ක, ධර්මයේ එක්ක. ධර්මයත් අපිට එක්තරා විදිහක ලොකු සංස්කෘතියක්. ඒ සංස්කෘතියෙන් අපි බැඳිලා ඉන්නවා. එතකොට මේ ඔබ වහන්සේගෙන් මා ඍජුව විමසන්නේ සංස්කෘතිය නිසා මිනිස්සු දුප්පත් වෙනවද? ඇත්තටම සංස්කෘතියක් නිසා මිනිස්සු දුප්පත් වෙනවා කියලා අපිට එකපාර කියන්න බෑ. හැබැයි සංස්කෘතියේ තියෙන වාරණයන් නිසා මිනිසුන්ගේ ආර්ථිකයට පහරක් වදින්න පුළුවන්. එහෙමයි. නමුත් සංස්කෘතියෙන් Tamanගේ ආර්ථිකයට දරුණු පහරක් වදිනවා නම් ඒක හේතුඵලවාදීව විමසලා බලන එක වැදගත්. එහෙමයි. සංස්කෘතිය නිසා Tamanගේ ආර්ථිකයට හානියක් වෙනවා කියලා හිතෙනවා නම් ඊටාම ඉක්මනින් ඒ සංස්කෘතිය වඩා යහපත් කරගන්න දක්ෂ වෙන්න ඕන. Tamanගේ බත්පතට සංස්කෘතියෙන් පහර වදිනවා නම් ඒ සංස්කෘතියක් ඕනේ නැහැ. එහෙමයි. ජීවත් වෙන්න බැරි නම්. ජීවත් වෙන්න බැරි නම් ඒ සංස්කෘතියෙන් මම කියන්නේ මේ ඊටාම ප්‍රතාපවත් විදිහේ භෞතික දියුණුවක් එක්කම නෙමෙයි මම කියන්නේ. ඇත්තටම Tamanගේ ආහාරපතට පවා සංස්කෘතියෙන් පහර වදිනවා නම් මේ Tamanගේ කය පවත්වන එකට පවා දරුණු පහරක් නම් සංස්කෘතියෙන් වදින්නේ ඒ සංස්කෘතිය ගැන එක වතාවක් නෙමෙයි 100 වතාවක් විතර ප්‍රශ්න කරන්න ඕනේ. නමුත් අපිට එහෙම ප්‍රශ්නයක් නැහැ. එහෙමයි. බෞද්ධ සංස්කෘතියෙන් එහෙම පහර වදිනවා කියලා එකක් නැහැ. හේතුව තමයි හොඳම දේ තමයි ඔබතුමිය දන්නව ඇති අතීතයේ අපිට ඉතාම හොඳ සංස්කෘතියක් තිබ්බා. ඒ සංස්කෘතිය ඔස්සේ ගොඩනැගිච්ච මිනිස්සු ටිකක් හිටියා. දැන් අර සිංගප්පූරුවේද කොහෙද පාලකයා මේ මම ලංකාවක් කරන්නම් මට ඡන්දෙ දෙන්න කියලාලුනේ ඡන්දෙ ඉල්ලුවේ. ඔව් එහෙමයි. මම ලංකාවක් කරන්නම් මට ඡන්දෙ දීපල්ලා කියලාලු කිව්වේ. ලී කුවන් යෝ. ඔව් දැන් එතකොට දියුණු වෙන්න ඕන තරම් විභවයක් තියෙන රටක් ලංකාව කියන්නේ. එහෙමයි.
දැන් හොඳම දේ තමයි කොරියාව වගේ රටක් දියුණු වෙන්න විභවයක් නැහැ. එහෙමයි. නමුත් කොරියාව වගේ රටක් දියුණු වෙන්න විභවයක් නොතිබුණු රටක් පවා වේගයෙන් දියුණු වෙන්නේ දියුණු වෙද්දී දියුණු වෙන්න සියලු අතින්ම සම්පූර්ණ වෙච්ච රටක් වෙච්ච ලංකාව මේ විදිහට කඩා වැටුනේ සංස්කෘතිය නිසා කියලා අපිට ඇඟ බේර ගන්න බෑ. එහෙමයි. එතකොට මේකට පාලන තන්ත්‍රයේ විශාල අඩුවක් තියෙනවා. පාලකයන්ගේ විශාල ගැටලු ගොඩක් තියෙනවා අපේ කඩා වැටීමට. දැන් සමහර විට අපි මෑත කාලේ නම් අපි කඩා වැටෙන්න ගොඩක් හේතු බලපෑවා. අවුරුදු 30ක් එක දිගට තිබුණු යුද්ධයෙන් බැටකාපු જાතියක් අපි. ඒ ම්ලේච්ඡ ගතිගුණත් එක්ක තමයි අපි තවමත් ඉන්නේ. ඒක අපිට හොඳට තේරෙනවනේ. පොඩි දෙයකින් පවා අපි කැළඹිලා යන්නේ ඒකයි. සමහර විට ලංකාවේ මිනිස්සු කලබන්න හරි ලේසිනේ. ඒ කියන්නේ කාලයක් තුල මේ අපේ හැම මස්ලේ නහර ඇට මිදුළු වලටම බැහැගත්ත දෙයක් තමයි කැළඹෙන එක. ඒ නිසා අපිට කැළඹුන් නැත්තම් නිකන් කෑවේ නෑ වගේ. බලෙන් හරි කැළඹෙන්න ඕන. ඒ බලන්න ලංකාවේ මිනිස්සු රණ්ඩු වෙනකොට හරි ආසයි ඒ රණ්ඩුව උඩු දුවනවට. ගමක රණ්ඩුවක් වෙනවා නම් ගමම එකතු වෙනවා මේ පැත්ත වෙනුවෙන්. ගම් දෙකක් අතර රණ්ඩු වෙනවනේ. ඒ ගම් දෙකේ දෙපැත්තේ එකතු වෙලා හරියට රණ්ඩු වෙන්න කැමතියි. හේතුව මං හිතන්නේ අවුරුදු 30ක් විතර එක දිගට යුද්ධයෙන් බැටකාපු ඒ යුද්ධයේ සලකුණුත් තියෙනවා ඇති. මං කියන්නේ ලංකාව දියුණු වෙන්න සංස්කෘතියනුත් හොඳ සම්භාවයක් තියෙනවා. එහෙමයි. ලංකාවෙන් බුදුරජාණන් වහන්සේගේ ධර්මයෙන් පෝෂණය වුණ මේ සංස්කෘතික පරිසරය ඔස්සේ දියුණු වෙන්න ඕනෑවටත් වඩා පරිසරයක් තියෙනවා. නමුත් සංස්කෘතිය නෙමෙයි බලපෑම. සංස්කෘතියට වඩා හේතු වුණු දේශපාලනික වශයෙන් ආගමික වශයෙන් බලපාපු සමහර දේවල් තියෙනවා. ඒ ඔස්සේ තමයි රටක් දිලිඳු වීම දක්වා අපේ රටට මේ වගේ අහේනියක් අභාග්‍යයක් උදා වුණේ. නමුත් අපේ ජානවල තියෙන ස්වභාවයක් තමයි ඕනම වෙලාවක නැගිටින්න පුළුවන් අපිට. එහෙමයි. ඕනම වෙලාවක නැගිටින්න පුළුවන් විදියට තමයි අපේ ජාන සකස් වෙලා තියෙන්නේ. ඒ නිසා මේ මොහොතේ පවා අපිට නිවැරදි වෙන්න පුළුවන් වුණොත් ඕනෑම රටකට අභියෝග කරන්න පුළුවන් විදියට නැගී හිටින්න පුළුවන්. ඒ නැගී හිටීමේ රහස තමයි ධර්මය. බුදු කෙනෙක්ගේ ධර්මය. ලෝකෙ පිළිගන්නවා දැන් බුදු කෙනෙක්ගේ ධර්මීය ඔස්සේ සියලු දේවල් වලින් පරිපූර්ණ වුණු රාජ්‍යයක් හදන්න පුළුවන් කියලා. එහෙමයි. දැන් ගොඩක් දෙනෙකුට තියෙන්නේ ආර්ථිකව ශක්තිමත් වුණු රාජ්‍යයක් විතරනේ. බටහිර බොහෝ වෙලා. බටහිර ලෝකේ. එතකොට ආර්ථිකව ශක්තිමත් වුණු රාජ්‍යයක් එක්කම ආධ්‍යාත්මයත් අනිත් අතින් දරාගත්ත සමාජයක් ඉන්නවා නම්, ඒ කියන්නේ ආර්ථිකය එක අතින් දරා ගන්නවා, අනිත් පැත්තෙන් ආධ්‍යාත්මය දරා ගන්නවා. මේ දෙකම දරාගත්ත රාජ්‍යයක් පරිපූර්ණයි. බටහිර රටවල් වලට ඒ පරිපූර්ණ බව නැහැ. ඔවුන්ට ආර්ථික ශක්තිය තියෙනවා, ආධ්‍යාත්මයක් නැහැ. අපේ රටවල් වලට දෙකම නැහැ. සල්ලිත් නෑ, ආධ්‍යාත්මයක් නෑ. වුණාට අපිට පුහු මාන්නයක් තියෙනවා, අපිට හොඳ ආධ්‍යාත්මයක් තියෙනවා කියලා. හොඳ සංස්කෘතිය වැඩක් නැහැ Tamanගේ කුස පිරෙන්නේ නැත්තම්. Tamanගේ බඩ පුරව ගන්න කෑම ටික නැත්තම් සංස්කෘතියකින් කරන්න දෙයක් නැහැ. ඒ නිසා ආර්ථිකව ශක්තිමත් වෙන්න ඕන. ඒ ශක්තියත් එක්කම Tamanගේ ආධ්‍යාත්මයට පිරිහෙන්න දෙන්න නරකයි. ආධ්‍යාත්මය එක පැත්තකින් එක අතකින් දරාගත්තොත් එයා අනිත් අතින් අනිවාර්යයෙන්ම භෞතික දියුණුව දරා ගන්න උන අද වගේ කාලෙක නම්. අපේ හැමදෙරෝනේ බුදුදහමේ සැප කියලා කියන්නේ මොකක්ද? බුදුදහමේ සැපේ කියන්නේ නිර්වාණයට. එතනින් මෙහා දෙයක් නෙමෙයි. නෑ, බුදුදහමේ සදාකාලික සැපේ තමයි නිර්වාණය කියලා කියන්නේ. එතකොට උන්වහන්සේ පළවෙනියෙන් කියනවා මිනිහෙක්ගේ කායික සෞඛ්‍ය හොඳ මට්ටමක තියෙන්න ඕන. එහෙමයි. එතකොට ඒක තමයි ආරෝග්‍ය පරමාලාභා කිව්වේ ගාතාවකට. මෑත කාලේ තමයි මේ ලෝකේ සෞඛ්‍ය නිර්ණායක ඉදිරිපත් කරද්දී ලෝක සෞඛ්‍ය සංවිධානය සෞඛ්‍ය පිළිබඳ අර්ථකථනය දුන්නානේ. ඒක ඕන කෙනෙක් දන්න දෙයක්. මේ කායික සෞඛ්‍යයයි, මානසික සෞඛ්‍යයයි, සමාජ සෞඛ්‍යයයි, ආධ්‍යාත්මික සෞඛ්‍යයයි කියලා ඕකට තමයි සෞඛ්‍ය කියන්නේ. ඒතර බුදුරජාණන් වහන්සේ ඕක ලස්සනට අපි දන්න ගාතාවකින් කිව්වා ආරෝග්‍ය පරමාලාභා පළවෙනියෙන් කායික සෞඛ්‍ය තියෙන්න ඕන. එහෙමයි. දෙවනියට මොකක්ද කිව්වේ? දෙවනියට කිව්වා සන්තුට්ටි පරමන්දනං කියලා. සතුට කියන්නේ මානසික සෞඛ්‍යනේ. එහෙමයි. එතකොට ඔය දෙකම තියෙන්න ඕන. තුන්වෙනි එක තමයි විශ්වාසා පරමාඥාති. සමාජ සෞඛ්‍ය හොඳට තියෙන්න ඕන. අනිත් එක තමයි නිබ්බානම් පරමං සුඛං. ලෝකේ පරම සැපය වූ ආධ්‍යාත්මික විමුක්තිය තියෙන්න ඕන. නිවන තමයි සතුටේ කූටප්‍රාප්තිය. එහෙමයි. නිවනේ ආවසානික මේ සතුටේ ආවසානික ඉලක්කය තමයි නිවන. නිවනින් මෙහා පැත්තේ සතුටක් ගිහි කෙනෙකුට ඒකාන්ත වශයෙන් හදාගන්න බුදුහාරු උදව් කරලා තියෙනවා. ඒ ගිහියෙක් සාමාන්‍ය නිවන හදාගන්නේ එයාගේ භෞතික දේවල් එක්කම ආධ්‍යාත්මීය පෝෂණය කරන්න බලනවා. නිවන දක්වාම නෙමෙයි.
එයා සාමාන්‍ය ගෘහස්ත ජීවිතයේ දරුමල්ලෝ එක්ක ගත කරන ජීවිතේ සාර්ථක කරගෙන එතකොට එයාට සතුටක් තියෙනවනේ. එහෙමයි. දැන් ඒවටනේ බුදුහාරෝ ඒ සිංහාලෝ වද සූත්‍රය වගේ දේශනා කළේ. එහෙමයි. දැන් කෙනෙක් කියන්න පුළුවන් බුදුහාරොන්ට නිවන ගැනම තමයි බණ කිව්වේ කියලා. නෑ මේ ගිහි ජීවිතය හදාගන්න විදිය කාන්තාවක් විදියට කොහොමද විවාහයට සූදානම් වෙන්නේ? විවාහයෙන් පස්සේ කාන්තාවක් කොහොමද විවාහ ජීවිතය ඇස්සේ සතුටු වෙන්නේ? අර උග්ඝහ සූත්‍රය වගේ දේශනාවල තියෙනවා නෝනා කෙනෙක් කොහොමද කසාද බැඳලා ගියාට පස්සේ විවාහ වුණාට පස්සේ ඒ ජීවිතේ මැරෙනකන් සතුටින් ගෙවන්නේ කොහොමද කියලා උග්ඝහ සූත්‍රයේ තියෙනවා. ඊට පස්සේ දරුවෙක් දැන් ඔය හොඳම දේ තමයි මිනිස්සු මේ ධර්මය අල්ලගන්න විදිහේ සිදුරු තියෙනවා අඩුපාඩු තියෙනවා. මම ඔය සිදුර කියන වචනේ හරි ආසයි පාවිච්චි කරන්න. මම දේශනාවේ කීප වතාවක් කිව්වේ ඒකයි. දැන් මිනිස්සු නිකන් ගාථා ටිකක් පාඩම් කරගෙන බුදුදහම අපි දන්නවා ඒ වගේ කතාවක් කියන්න කැමතියි. නමුත් බුදුරජාණන් වහන්සේ දේශනා කරපු සියලු දේශනාවල ජීවන දර්ශනයක් තියෙනවා. දැන් ওই මංගල සූත්‍රය වගේ දෙයක පවා ඒක හොඳට පේන්න තියෙනවානේ. එහෙමයි. දැන් පුංචි කාලේ ඉන්න ඕන විදිය මංගල සූත්‍රයේ තියෙන කාලෙන් කාලෙට ඉන්න ඕන විදිය ගැන. එහෙමයි. ඕක පාඩම් කරගෙන හිටියටවත් පිරිතක් විදියට පාවිච්චි කරාටවත් කිසි ගුණයක් නැහැ. එහෙමයි. දැන් මංගල සූත්‍රයේ දැන් ඉන්න මිනිස්සු පිරිතක් විදියට පාවිච්චි කරනවානේ කිසිම යහපතක් වෙන්නේ නැහැ. මංගල සූත්‍රයේ ලෙඩ හොඳ කරන්න පුළුවන් කිව්වට එහෙම කරන්න බෑ. මංගල සූත්‍රයේ තියෙන ජීවන දර්ශනය කොහොමද පුංචි කාලේ ඉන්නේ බාලයන් ඇසුරු කරන්නේ නැතුව අසේවනාච බාලානම් පඬිතයන් ඇසුරු කරලා දැන් ඔබතුමිය පඬිතුය ඇසුරු කරාට වැඩක් නැහැ. හේතුව තමයි පුංචි කාලේ ඉන්න ඕන විදිය. ඊට පස්සේ තව ටිකක් ලොකු වෙනකොට කියනවා මේ උන්වහන්සේ සුභාසිත වචන කතා කරගෙන අවුරුදු 10ක් විතර පහ වුණාට පස්සේ සුභාසිත වචන කතා කරලා ඊට පස්සේ අම්මා ගුණධර්ම ඉගෙනගෙන ඊට පස්සේ අධ්‍යාපනය කරගෙන ඔන්න ඉන්න ඕන විදිය. ඊළඟට උන්වහන්සේ කියනවා ටිකක් ඔන්න අවුරුදු 16 විතර වෙනකොට ඊට පස්සේ යා ගත කරන්න ඕන විදිය. ඊට පස්සේ උන්වහන්සේ කියනවා මාතා පිතු උපට්ඨානං අම්මට සලකන්න ඕන මේ මාතා පිතු උපට්ඨාන පුත්තදාරස සංඝෝ. එතකොට අවුරුදු 18 20 වෙනකොට ළමයි ලැබෙයි. ඒ කටයුතු කරන්න ඒ කටයුතු කරගෙන ඉන්න විදිය. අවුරුදු 30ක් විතර වෙනකොට ඊළඟ ගාථාවෙන් කියනවා දානංච ධම්මචර්යාච දාන දෙන්න ඕන දාන ධර්ම කරන්න ඕන. මොකද ඒ වෙනකොට අම්මලා හැම මැරිලා ඉන්න පුළුවන්. එහෙම. දාන ධර්ම කරගෙන ගුණ ධර්ම පුරාගෙන ඥාතකානංච සංඝෝ ඥාතීන්ට සංග්‍රහ කරගෙන අනවජ්ජානි කම්මානි කර්මාන්ත ගැන වඩා උනන්දුවෙන් අන බලන්න එතනත් කියනවනේ. එහෙම. අවුරුදු 30 විතර වෙන කෙනෙක් කර්මාන්ත ගැන වඩා උත්තේජනයක් හදාගන්න ඕන කියලා. ඒ විදියට ඉන්න ඕන. ඊට පස්සේ තව ටිකක් පහු වෙනකොට උන්වහන්සේ මතක් කරනවා ආරති විරති පාපා අවුරුදු 40 විතර කියන්නේ ඉතින් සඳහා කාලෙට කිට්ටුයිනේ. පව් කරන්න එපා ආරති විරති පාපා මජ්ජපානාච සංයමෝ බොනේව එහෙම තිබ්බොත් අයින් කරගන්න ඒ ටික. නේද? දැන් මේක හරි ලස්සන ක්‍රමයක් නේ. අප්‍රමාදෝච ධම්මේසු ටික අප්‍රමාදී වෙන්නේ කාලෙට අවුරුදු 20න් අප්‍රමාදී වෙන ඒ වචනේ වැඩි පාවිච්චි කරේ නෑනේ. එහෙම. හේතුව තමයි ධර්මයට අප්‍රමාදී වෙලා විවාහ ජීවිතයකට පිවිසෙන්න අමාරුයි. එහෙමයි. එතකොට යාගේ විවාහය කඩා වැටෙනවා. අප්‍රමාදෝච ධම්මේසු ඒතම් මංගල මුත්තමන් කියලා අවුරුදු 40 45 විතර යනකොට කියනවා. ඊට පස්සේ උන්වහන්සේ ඔහොම කියාගෙන ගිහින් කියනවා කාලේන ධම්ම සාකච්ඡා ඔන්න බණ ටිකක් වැඩියෙන් අහන්න. සමනානංච දස්තනං ශ්‍රමණියෝ දකින්න දැකලා බණ ටිකක් එහෙම අහලා එන්න පන්සලට ගිහින් කාලය ලඟ වෙමින් එනවා. ඔව් ඒ කියන්නේ ජීවිතේ සැඳෑ කාලේට සූදානම් කරන විදිය බලන්නකෝ. දැන් මරණීය දක්වා සූදානම් කරන විදිය. ඊට පස්සේ සැඳෑ කාලේට යනකොට ඔන්න යාගේ දැන් ඉතින් වලපයයි ගොඩපයයි දැන් අන්තිම කාලේ. එතකොට උන්වහන්සේ කියනවා මේ අන්තිම කාලේ ගාරවෝච නිවාතෝච සන්තුට්ටීච කතඤ්ඤුතා කාලේන ධම්මසවණං ඒතම් මංගල මුත්තමං වැඩියෙන් බණහන්න වැඩියෙන් ධර්මයේ පුහුණු කරන්න සංඝයා දකින්න යන්න හාමුදුරුවෝ දැකලා ධර්මයේ කතා කරන්න ධර්ම සාකච්ඡා කරන්න කාලේන ධම්ම සාකච්ඡා කියලා ඊළඟ ගාථාවෙන් කියනවා. ඊට පස්සේ උන්වහන්සේ කියනවා ජීවිතේ සැඳෑ කාලේ දැන් උන්වහන්සේ කියනවා අශෝකං විරජං කේබං ශෝක කරන්නේ නැතුව S2 පියාගන්න පුළුවන් හිතක් හදාගන්න. කෙලෙස් නැතුව S2 පියාගන්න පුළුවන් හිතක් හදාගන්න කියලා මංගල සූත්‍රය ඉවර කරනවා. ඇත්තටම මේක කටපාඩම් කරගෙන ඉන්න නෙමෙයිනේ තියෙන්නේ. මේක හුරු කරන්න තියෙන්නේ. එතකොට මේ හුරු කිරීම ASCII වඩා සතුටින් ඉන්න වැඩපිළිවෙලක් නෙමෙයිද තියෙන්නේ. එහෙමයි. ඒ කාලෙට ගැලපෙන ඊටා ලස්සන ජීවන ප්‍රතිපදාවක් බුදුහාමුදුරුවෝ වෙන් කරලා වැදගත්ම දේ තමයි වෙන කිසිම ඉගැන්වීමක නැති වෙන කිසිම දර්ශනයක හොයන්න නැති වෙන කිසිම ආගමක නැති ඊටාම සහැල්ලුවෙන් S2 පියාගන්න පුළුවන් හිතක් හදන එක. එහෙමයි. දැන් ගොඩාක් දෙනෙක් අසරණ වෙලා යනවා මරණාසන්න මොහොතේ. දැකලා තියෙනවනේ අපි අනේ යන්න බෑ මං කොහොමද යන්නේ උඹලගේ මූණු බලාගෙන අනේ දොස්තර මහත්තයා මට බැරින්න බෑ කියලා කෑ ගහන මිනිස්සු අපි දැකලා තියෙනවා.
එතකොට යා පුදුම තරම් අසරණයිනේ. එතකොට උන්වහන්සේ අශෝකං විරජං කේමං ඒතං මංගල මුත්තම මහණෙනි ශෝක කරන්නේ නැතුව S2 පියාගන්න පුළුවන් මෙන්න මේ කාලේ හිතක් හදාගන්න. ඔය අනුපූර්ව ක්‍රමයේ කෙනෙක්ගේ ජීවිතේ නැත්තම් අන්තිම කාලේ හිත හදාගන්න බෑ. අද ඒක අපි අත්දකින්නෝනේ. කරන්න පුළුවන් ඔක්කොම වැඩ ටික කරලා ජීවිතේ වරදින්න පුළුවන් හැම වරදක්ම කරගෙන ඉවරලා හවස් කාලේ වෙනකොට පන්සලට එන මිනිසුන්ට මේ වැඩේ සම්පූර්ණ කරගන්න බෑ. අපි හැමදෙරෝනේ අවසාන වශයෙන් මම වහන්සේගෙන් දැනගන්න කැමතියි. අපි අද සන්තුෂ්ටිය සතුට කියන සංකල්පය පිළිබඳව කතා කරේ. විශේෂයෙන්ම මේ ථේරවාද බුදු ධර්මය පවතින රටවල් වල බෞද්ධයන් බොහෝ වෙලාවට දුප්පත් අයද. අපි බෞද්ධයෝ දුප්පත් අයද. එතකොට පොහොසත් අය ඉන්නේ වෙන රටවල් වලද, බටහිර රටවල්ද, ධනවාදී රටවල් වලද ඉන්නේ. මේ කියන කාරණේ ටිකක් ගැඹුරින් විමසා බැලුවා. අවසාන වශයෙන් මම ඔබ වහන්සේගෙන් දැනගන්නට කැමතියි තාමත් කෙටියෙන්. අපි හැම වෙලාවෙම අපේ සතුට යම්කිසි පුද්ගලයෝ මත සීමා කරනවා. මං ජීවත් වෙන්නේ ළමයි හින්දා. නැත්නම් අරයා නිසා, මෙයා නිසා අපේ සතුට හැම වෙලේම කෙනෙක් මත අපි රඳා පවත්වනවා. මෙයා නිසා තමයි මම ඉන්නේ. නැත්නම් මං ඉන්නේ නෑ. අම්මලා තාත්තලා කියනවා දරුවෝ නිසා තමයි ඉන්නේ කියලා. අපේ සතුට කෙනෙක් මත තියන්න පුළුවන්ද? ඇත්තටම කෙනෙක් මත තියන්න උත්සාහ කරනවා නම් ඒක ඉතා වැරදි කතාවක්. හේතුව තමයි මේකේ වැදගත්ම දේ තමයි ඔය අය වෙනුවෙන් ඔබේ සතුට පවත්වන්න ගියාට ඔය කවුරුවත් ඔබේ සතුට වෙනුවෙන් කැප වෙන්නේ නැහැ. එහෙමයි. මෙහිදී කැප වුණත් ඔබ ළඟදී මේ ජීවිතය අත්හරින්න වෙයි ඔබට. අතහැරියට පස්සේ මේ වැඩේ ඔබට තනියෙන් කරගන්න වෙන්නේ. මේක අත්වැල් බැඳගෙන යන එකක් නෙමෙයි. එහෙමයි. මේ සංසාරේ මේ බුදුරජාණන් වහන්සේ කිව්වටම නෙමෙයි. මේ සංසාරේ ඉතා විඩාබර එකක්නේ. මේ විඩාබර සංසාරේ අත්වැල් බැඳගෙන මේ වැඩේ කරගන්න බෑ. ඒ නිසා ඔබ තවත් කෙනෙක් වෙනුවෙන් යැපෙන්න එපා. තවත් කෙනෙක්ගේ සතුට වෙනුවෙන් ඔබේ කාලේ කාලා දාන්න එපා. ඔබ ඔබේ සතුට වෙනුවෙන් ඔබ කැප වෙන්න. ඒත් එක්කම ඔබේ යුතුයකම් වගකීම් ටික කරන්න. ඒ යුතුයකම් වගකීම් ටික කරාට තවත් කෙනෙක්ගෙන් නම් අල්ප මාත්‍රයකින්වත් අනිත් පැත්තට තමන්ව සතුටු කරයි කියලා නම් හිතන්න එපා. දරුවෙක්ගෙන්වත් එපා. මොකද මේ ලෝකේ හරිම අසාධාරණයි. අසාධාරණ ලෝකයක තමයි මේ මම පුළුවන් විදියට ಗುಣධර්ම හදාගන්න බලන්නේ. මේ ලෝකයේ සාධාරණ නැහැ. ලෝකේ අසාධාරණයි. ලෝකේ ගලාගෙන යන්නේ අසාධාරණයි මත. එක හාමුදුරුව කෙනෙක් හිටියා. ඒ හාමුදුරුවන්ට ගිහි ජීවිතේ එපා වුණා. ගිහි ජීවිතේ එපා වෙලා හාමුදුරුවෝ කැලේට යන්න තීරණය කළා. Tamanගේ බිරිඳ ළඟට ගිහින් ඇහුවා මට මහාන වෙන්න හිතෙනවා. ඔයා කැමති නම් මං යන්නම් කිව්වා. ඒතර බිරිඳ කිව්වා ඔයා කැමති නම් යන්න කියලා කිව්වා. ඊට පස්සේ විශාල ධනවත් කෙනෙක් මෙයා. ඔක්කොම ධනෙ බිරිඳ ළඟ තියලා මේ හාමුදුරුවෝ කැලේකට ගියා. කැලේකට ගිහින් ඉන්නකොට බිරිඳට වෙන සම්බන්ධයක් ඇති වුණා. වෙන මිනිස්සෙක් එක්ක. දැන් මේ මිනිස්සයාත් එක්ක බිරිඳ සතුටින් ඉන්නවා. ඒ මිනිස්සයා නිතර මේ කාන්තාව එක්ක සම්බන්ධතාව පවත්වනවා. මේ ගෑනු කෙනාට එක දවසක් රැයක හිතුණා දැන් අපේ මිනිස්සයා ආවොත් එහෙම සිවුරු අත්හැරලා දාලා මට හරි අමාරුවක මං වැටෙන්නේ. මොකද ඉන්න පුළුවන්. ඒ නිසා අපි අතර විශ්වාසයක් තියෙනවා. ඒ විශ්වාසයේ මත ඔහු ගියා. සමහරට ඔහු එන්න පුළුවන් එපා වෙලා. කියන්න බෑ. ආවොත් එහෙම මම මොකද කරන්නේ කියලා කල්පනා කරන්න පටන් ගත්තා. දැන් ඔක කල්පනා කර මෙයා ඉන්නවා. මෙයාට රැට නිින්ද යන්නෙත් නෑ. බැරිම තැන මේක මහා ඉසරදයක් කියලා දැනගෙන හොරු කණ්ඩායමකට කිව්වා අහවල් ආරාමේ අහවල් පෙනුම තියෙන පැවිද්දෙක් ඉන්නවා ඝාතනය කරන්න කිව්වා. ඉතින් මේ හොරු කණ්ඩායම සල්ලි අරගෙන මේගොල්ලෝ ධනවත් අයනේ. සල්ලිත් අරගෙන අර හාමුදුරුව මරන්න කියලා කැලේට ගියා. මරන්න කියලා කැලේට ගිහින් අර හාමුදුරුව හොයාගත්තා. හාමුදුරුව එක ආරාමයක ඉන්නවා නමත් හරි පෙනුමත් හරි ආරාමිත් හරි. ඊට පස්සේ හාමුදුරුවන්ට කිව්වා ඔබ වහන්සේව මරන්න ආවේ අපි. එතකොට මේ හාමුදුරුවෝ ඇහුවා අනේ ඇත්තද ඇයි මම මරන්නේ? ඊට පස්සේ කිව්වා ඔබ වහන්සේගේ බිරිඳ තමයි මේ විදියට කිව්වේ මරන්න කියලා අපිට සල්ලි දීලා තිනවා අපි ඒක කරන්න ඕන. එතකොට ඒ හාමුදුරුවෝ කියනවා මට හෙට උදේ වෙනකන් දෙන්න බැරිද? ඊට පස්සේ හොරු කල්පනා කරලා කියනවා හෙට උදේ වෙනකන් ඉන්න කියන්නේ ඔබ වහන්සේ මං හිතන්නේ පැනලා යන්න වෙන්න පුළුවන්. ඒ නිසා බෑ දැන් මේක ඉවර කරන්න ඕන. ඊට පස්සේ මේ හාමුදුරුවෝ මං ඒකට ඇප වෙන්නම් කිව්වා. කොහොමද ඇප වෙන්නේ කියලා අර ගලක් පෙන්නලා කිව්වා අර ගල අරන් එන්න කියලා. මේක සාමාන්‍ය කෙනෙකුට හිතන්න බෑ. මේ ගලක් අරගෙන කකුල් දෙකට අත ඇරගෙන තිනවා මේ දනිස් වලට. ඊට පස්සේ උන්වහන්සේට හරි වේදනාවක්. ඊට පස්සේ දැන් ඇතිද කියලා අහලා තිනවා. හොරුන්ට හරි පුදුමයි. අන්තිමට මුන්වහන්සේ පහුවෙන්ද උදේ වෙනකොට විදර්ශනාව වඩලා රහත් වුණා කියනවා. එහෙම.
එතකොට ලෝකයෙන් සාධාරණේ අර ඔබතුමී කිව්වා වගේ ලෝකයෙන් සාධාරණේ බලාපොරොත්තු වුණොත් එහෙම කීයක් කතා අදනම් කියයිද? මේ ගෑන්ට මං ඕන මිනිස්සෙක් එක්ක ඉන්න කිව්වා. ඒත් මට මගේ පාඩුවේ ඉන්න දෙන්නේ නැහැ. මගේ තියෙන ධනිය ඔක්කොම මේ ගෑනු කෙනාට මන් දීලා. දැන්වත් මට මගේ පාඩුවේ ඉන්න දෙන්න එපාය කියලා අද නම් ලොකු ප්‍රශ්නයක්නේ. හොයාගෙන ඇවිල්ලා මරන්නත් හදනවා. මරන්නත් හදනවා. එතකොට උන්වහන්සේ කල්පනා කරනවා නෑ මේ ලෝකයේ රිද්මය අසාධාරණයි. අසාධාරණ ලෝකේ හොඳම දේ තමයි මේ බුදු කෙනෙක්ගේ ධර්මයේ තුලින් නිවිල යන එක. ඒ නිසා අසාධාරණ ලෝකේ සාධාරණේ බලාපොරොත්තු වෙන්න එපා. ඒකයි මම කිව්වේ දරුවෙක්ගෙන්වත් සාධාරණේ බලාපොරොත්තු වෙන්න එපා. හේතුව තමයි තමන්ගේ සුරක්ෂිත බව තමන් හදාගන්න. කාගෙන්වත් උදව් හම්බෙන්නේ නැහැ. උදාහරණයක් විදිහට මරණාසන්න මොහොතේවත් උදව් හම්බෙන්නේ නැහැ. ඔකට හොඳ කතාවක් මම කියන්න. කෙටියෙන් වුණත් ඒක කියන එක වටිනවා. දැන් මේ ජීවිතේ අපිට පේනවා කෙනෙක් මරණාසන්න වෙනකොට උනත් අනේ යන්න එපා. ඇයි යන්නේ? කොහොමද ඔයා නැතුව මං ඉන්නේ කියලා කියන අඬන මිනිස්සුනේ ඉන්නේ. ඒකට එහෙම අඬනවා. ඉතින් සතියකින් විතර තව වෙන කෙනෙක් එක්ක සම්බන්ධතා හදා ගන්නවා. ඒ වෙන කතාන්දර. ඉතින් මේ ඔය නකුල පිතා සූත්‍රය කියලා ලස්සන සූත්‍රයක් තියෙනවා. ඒ මිනිස්සයා මැරෙන්න කිට්ටු වුණා. එහෙම. එතකොට නෝන ඇවිල්ලා කියන එක බලන්න. අන්න ඒකයි බුදු කෙනෙක්ගේ ධර්මීය විශ්මය. නෝන ළඟට ඇවිල්ලා කියනවා ඔයාට හිතෙයි දැන් මම මැරුණාට පස්සේ කොහොමද අපේ නෝන දරුවෝ බලාගන්නේ? ඔයාට හිතෙයි කියනවා. දැන් මොකක් හරි හේතුවක් නිසා යා මරණාසන්නයි. එතකොට යා නෝන කියනවා එහෙමනම් හිතන්න එපා කියනවා. ඔයා මැරුණාට පස්සේ මම ඔයා ඉන්නකොට වඩා හොඳට දරුවෝ බලා ගන්නවා. ඔයාට හිතේ මේ එළුලොම් හොයාගෙන ඇවිල්ලා කපු කටිමින් ගෙවපු ජීවිතේ මගේ නෝන කොහොමද කරන්නේ? ඔයා එහෙමනම් හිතා ගන්න එපා කියනවා. මම ඔයා නැති කාලෙක වැඩියෙන් උනන්දුවෙන් කරනවා. ඔයාට හිතෙන්න පුළුවන් අපි දෙන්නම එකතු වෙලා බුදුහාමුදුරුවෝ දකින්න නිතර ගියා. දැන් මෙයා තනියෙන් යන එකක් නැහැ කියලා හිතන්න එපා කියනවා. ඔයා නැති කාලෙක මම වැඩියෙන් බුදුහාරු දකින්න යනවා. ඔයා නැති කාලෙක මට හිතෙන වෙලාවට භාග්‍යවතුන් වහන්සේ මුණ ගැහිලා දහම් කතාව කියදෙනවා. ඔයාට හිතෙන්න පුළුවන් අපි දෙන්න එකට සිල් ගත්තා. අපි දෙන්න එකට වැඩ කරා. දැන් ඔයා නැතුව මට තනියෙන් බැරි වෙයි කියලා. ඔයා එහෙම හිතන්න එපා. ඔයා නැති කාලෙක මම වැඩියෙන් සිල් ගන්නවා. වැඩියෙන් ගුණ ධර්ම පුරනවා. ඒ නිසා ඔයාගේ වැඩේ ඔයා බලා ගන්න කියනවා. දැන් අද අපිට එහෙම උදව්වක් හම්බෙන්නේ නැහනේ. මෙහෙදී අනේ යන්න එපා. ඇයි යන්නේ? මම මේ කොල්ලෝ ටිකත් එක්ක කොහොමද තනියෙන් ජීවත් වෙන්නේ කියලා අඬන මිනිස්සුනේ ඉන්නේ. එහෙම වුණාම දැන් ඒක ගැඹුරු ධර්ම කාරණයක්. එහෙම වුණාම මැරෙන කෙනත් අසරණයි. මොනවා වේද? ඔව් මේ ළඟදී ආව මල් ළඟට එක මිනිස්සෙක් එයාට අමනුෂ්‍ය ප්‍රශ්නයක්. දැන් මේක විශ්වාස කරන්න ගන්නෑ. දැන් මේ දේශනාව අහගෙන ඉන්න කෙනෙක්. එයාට ලොකු අමනුෂ්‍ය ප්‍රශ්නයක්. එයා නියෝජ්‍ය විදුහල්පතිනියක්. එහෙම. බොහොම උගත් කෙනෙක්. දැන් මේ අමනුෂ්‍යයා ඇඟට ආවා. එහෙම එනවා. ඒවා මේ විද්‍යාවෙන් හොයන්න යන්නත් එපා. මම ඒවා මොකුත් කියන්න යන්නෙම නැහැ. මොකද මේ දේශනාව ගැන ගොඩාක් සැක උපදින්න පුළුවන්. මට මේකට උදව් වෙන නිසා මම මේක කියන්නේ. එතකොට ඒ අමනුෂ්‍යයා ඇඟට ඇවිල්ලා කියනවා පන්සලෙත් එන්න ඇත්තේ බෝධි පූජාවකින් හරි හොඳක් මොකක් හරි වෙයි කියලා. එහෙමයි. පිරිත් ටිකකින් හරි. ඉතින් ආවම ඇඟට ආවර අමනුෂ්‍යයා. බොහොම උගත් කෙනෙක්, ධනවත් කෙනෙක්. මානසික රෝග කියලා අවුරුද්දක් බෙහෙත් ගත්තලු. දැන් මොකක්වත් යහපතක් නැහැ. අන්තිමටම දැන් ආවේශ වෙලා නිකන් ඇඟ නිකන් ගැහිලා එකපාරම මට කිව්වා හාමුදුරනේ ඔබ වහන්සේට බැරිද මේකි මරන්න? එහෙමයි. දැන් මම කියපු විදියට කියන්නේ. ඔබ වහන්සේට බැරිද මේ ගෑණි මරන්න? මම ඇයි මරන්නේ? අපරාධෙනේ. ඊට පස්සේ මං කිව්වා මේ මරණ එක හොඳ නෑනේ. එතකොට එයා කියනවා නෑ මට මේ ගෑණි මරන්න ඕනේ. මම ඇයි මරන්නේ? මේ හාමුදුරනේ මට නිදහසේ මේ ගෑණි මැරෙන්න දුන්නේ. මේ දුව. එතකොට බිරිඳත් නෙමෙයි. හාමුදුරනේ මේ ගෑණි මට නිදහසේ මැරෙන්න දුන්නේ නෑ. මම ඇයි එහෙම කියන්නේ? හාමුදුරනේ මම මැරෙන වෙලාවේ මේ කෙල්ල මගේ පපුව අත ගගා හිටියා කිව්වා. දැන් බලන්න අපිට තේරෙන්නේ මේ මිය යාම ගැන. ඉන්ද්‍රිය ප්‍රත්‍යක්ෂයෙන් අල්ලන්න බෑනේ. හේතුව තමයි ඉන්ද්‍රිය ප්‍රත්‍යක්ෂයෙන් ගහණය කරගන්න කෙනෙකුට හිතෙන්නේ හුස්ම වැටෙන එක නවතිනකොට ඇඟ සීතල වෙනකොට හෘද ස්පන්දන වේගය නවතිනකොට මැරුණා කියලා කියනවා. එතකොට මෙයාගේ චුතිය සහ උපත චුතූපපාත ඥානයකින් තමයි බුදු කෙනෙක් දැකලා මේවා කියන්නේ. එතකොට අපිට හිතා ගන්න බෑ කෙනෙක්ගේ උපත සකස් වෙන විදිය. කෙනෙක්ගේ අවසානය කොහොමද කියලා හිතා ගන්න බෑ. දැන් බලන්න මේ දරුවා තාත්තට අනුකම්පාවෙන් පපුව අත ගන්න. ඒ වෙලාවට ඒක කරදරයක්. දැන් බලන්න ස්වාමීනි මට සුගතිය යන්න බැරි වුණා. ඒ පපුව අත ගගා හිටපු එක නිසා ස්වාමීනි මම දුගතියේ ගියා. මට නිදහසේ මැරෙන්න දුන්නේ නැහැ කියපු කතාව හරිම සංවේදී කතාවක්. විශ්වාස කරන්න ඕනේ මේ කතාව. හැබැයි එක දෙයක් තේරුම් ගන්න. මරණාසන්න මොහොතේ සතුටින් S2 පියාගන්න පුළුවන් හිත හදන්නේ ධර්මයේ. ධර්මී නැති වුණොත්
මරණය කියන රෝගේ සනීප කරගන්න වෙන්නේ නැහැ. ඒ නිසා ඔබට කියන්නේ අසාධාරණ ලෝකේ සාධාරණේ බලාපොරොත්තු වෙන්න එපා. ඔබතුමී මතක් කරපු මුල් කාරණේට තව පුංචි දෙයක් එකතු කරලා මම මේක අවසන් කරන්නම්. දැන් කෙනෙක් කියන්න පුළුවන් දැන් අර අපි කියනවනේ ධනේ ගැනම දිගට කතා කරානේ. බුදුදහමේ ධනේ කියන්නේ සල්ලි ටිකක් හොයාගන්න එකවත් බැංකු පොතේ සල්ලි ටිකක් දාගන්න එකවත් අල්මාරියේ සාරි ටිකක් පුරව ගන්න එකවත් නෙවෙයි. බුදුදහමේ සතුට කියලා කියන්නේ භෞතික දේවල් එකතු කරගන්න ගමන්. රත්තරන් බඩු වලට විරුද්ධ නැහැ. හොඳ සාරි අල්මාරිය පුරව ගත්තට කමක් නැහැ. ඉන්දියාවේ ගිහින් එන ගමන් හරි කමන්නේ. ඔය ඉන්දියාවේ යන ගොඩාක් නෝන්ලා මේ 4 ස්ථාන වන්දනා කරන්න ගියාට වැඩියෙන් සාරි ගේන්න යන්නේ. ඒක කමක් නැහැ. ඒවට බුදුදහම විරුද්ධ නැහැ. ඒත් එක්කම වැදගත්ම දේ තමයි ආධ්‍යාත්මික ධනයක් හොයාගන්න එක. අර සංකිට්ත ධන කියලා සූත්‍රයක් තියෙනවා. ඒකේ ධන 7ක් තියෙනවා. ඒකේ වැදගත් දෙයක් තමයි ශ්‍රද්ධාව කියන ධනය, සීලය කියන ධනය, සුත ධනය, ත්‍යාග ධනය. මේවා එකතු කරගත්තම කෙනෙක් කියන්න පුළුවන් ඇයි දැන් ශ්‍රද්ධාව හදාගත්තම බඩ පිරෙනවද? ධනයක් අවශ්‍ය බඩ පුරව ගන්න නේද? අඳින්න නේද? හොඳ ගෙයක් හදාගන්න නේද? හොඳ වාහනයක් ගන්න නේද? ධනෙ ඕන. දැන් ශ්‍රද්ධාව තිබ්බම හාමුදුරුවනේ බඩ පිරෙනවද? එහෙම හිතන්න පුළුවන්. බඩ පිරෙන්නේ නැහැ. සංසාරයේ සුගතියකට යන විදියට ඔබේ හිත හදනවා. ඉපදෙමින් මැරෙමින් යන ගමනක් නම් මේ තියෙන්නේ. ඉපදී ආපු ගමනක් නම් මේක. මෙතනින් පස්සේ ජීවිතේකුත් තියෙනවා නම් ඒ ජීවිතේට හොයාගත්ත ධනෙ තමයි ශ්‍රද්ධා, සීල, සුත, ත්‍යාග, පඤ්ඤා ආදී සීක බල පුහුණු කරන එක. අන්න ඒ ධනෙ බුද්ධ ශාසනයේ කැර ලෝකෙ කිසිම තැනක නැහැ. ඒ ඕවට කියන්නේ සීක බල පුහුණු කරනවා කියලා. ඒ ධනෙ දැන් මිනිස්සෙක් ඉපදීමේ සිට මරණය දක්වා කාලය ග්‍රහණය කරගත්තොත් අර ඔබතුමී කියන ආර්ථික හයිය ඕන. මිනිස්සු මරණින් මෙහා පැත්තේ නවතින්නේ මරණින් එහා පැත්තේ මිනිසුන්ට පේන්නේ නැති නිසා. හැබැයි බුදු කෙනෙක් මරණින් එහා පැත්තේ දැකලා උන්වහන්සේ කියනවා සංසාරෙම සුගතිගාමී කරන සංසාරෙටම ගෙනියන්න පුළුවන් ධනෙ තමයි සීක බල ප්‍රතිපදාවට බැහැගන්න එක. ඒක තියෙන්නේ බුද්ධ ශාසනයක විතරයි. ආර්ථිකව ශක්තිමත් වෙන ගමන් ආධ්‍යාත්මිකව ශක්තිමත් වෙන්න කියලායි ඔබට අවසානයේ කියන්න තියෙන්නේ. අපි අද දවසේදී විශේෂයෙන් නිකිනි පොහොය දිනේදී කතා බහ කරේ සතුට කියන කාරණය බොහොම සාපේක්ෂ කාරණයක්. මං සතුට වෙන දෙයින් ඔබ සතුට වෙන්නේ නැහැ. ඔබ සතුට වෙන දෙයින් මම සතුට වෙන්නේ නැහැ. ඒ වගේම මේ විශාල ධනයක් තියෙන මිනිස්සු බෞද්ධ හැටියට අපි. ඒ කියන්නේ අපි අර ස්වාමීන් වහන්සේ කිව්වා වගේ බැංකු පොතේ සල්ලි වලින් නෙවෙයි. අපිට ඊටමත් උසස් ඒ වගේම ඊටමත් ගැඹුරු ධර්මයක හිමිකාරයෝ අපි. ඒ නිසා මා සාකච්ඡාවේ මුලදී අපි කතා බහ කරමු කියලා විශේෂයෙන් සඳහන් කරේ තේරවාද ධර්මයක් තුල ඉන්න අපි දුප්පත්. එහෙම වෙලා තියන්නේ ඇයි කියන කාරණේ. මම හිතනවා මේ සාකච්ඡාව අවසානයේදී ඔබට පැහැදිලි වෙන්න ඇති කියලා. තේරවාද බුද්ධාගම තුල අපි තේරවාදය කියන කාරණය අයින් කරත් බෞද්ධ දර්ශනය තුල සිටින බෞද්ධයන් හැටියට අපි තරම් පෝසත් මිනිස්සු ටිකක් නැහැ. අපේ අතේ සල්ලි නැති වෙන්න පුළුවන්. නමුත් අතේ සල්ලි වලින්ම ධනවත්කම කියන එක මනින්න පුළුවන් කමක් නැහැ. විශේෂයෙන්ම ස්වාමීන් වහන්සේ සඳහන් කරපු හැටියට ඊටා විශාල, ඊටා ගැඹුරු, ඊටා පුළුල් ධර්ම මාර්ගයක් අපි හමුවේ තිබෙනවා නම් අපි තරම් ධනවතුන් සිටින්න විදියකුත් නැහැ. මේ කියන කරුණු කාරණා සම්බන්ධයෙන් කිසියම් වූ යථාර්ථයක් අද මේ නිකිනිපුන් පොහොය දිනේදී ඔබ සාක්ෂාත් කරගත්තා නම් ලක්කඩ ගුවන්විදුලි හැටියටත් ඒ වගේම ඕක තරණය වැඩසටහන තුලත් අපි ඔබ වෙත ළඟා කරගන්නට උත්සාහ කරන ලද ආධ්‍යාත්මික කරුණු සම්පූර්ණ වෙනයි කියලා අපි විශ්වාස කරනවා. ඒ හැඟීම ඇතුවයි අද දවසේදී අපි මේ සාකච්ඡාවට සමු දෙන්නේ. ඔබේ යෝජනා චෝදනා අදහස් පිළිබඳව ඕගතරණය වැඩසටහන වෙත අපට කියන්න කියන ඉල්ලීමත් කරමින් අපි ලබන පුන් පොහොය දිනේදීත් ඔබ හමුවන්නට මෙලෙසින්ම බලාපොරොත්තු වෙනවා. ඔබ දන්නා, ඔබ නොදන්නා දහම, ඔබ නොදන්නා බෞද්ධ දර්ශනය තුලින් යලිත් වතාවක් විමසා බලන්නට ඕගතරණය වැඩසටහනකින් යලිත් හමුවෙමු. ඕග තරණය නිවන් තොටුපොළ වෙත එතෙර කෙරෙන යාත්‍රාව